නිවන් දකිනතුරු අසාර සත්‍යයක් ඉන්න බව සහ මම කියලා කෙනෙක් නැහැ කියලා හිතෙන ස්වභාවයක් තියෙනවා. එමෙන්ම අස්මිමානයේ දුර වෙනකන් මම කියලා නිවන් දකින්න ඕනේ කියලා හිතන මමෙක් ඉන්නවා. ඒ වගේම මේ සඳහා බුදු පියාණන් වහන්සේ වදාළ මාර්ගය ලෙස පටිච්ච සමුප්පාදය තව තැනක විග්‍රහ කරනවා. ඒ අතර අන්ත දෙකටම නොඇටි යන මැද මාර්ගයක්ද එය. මජ්ක්‍ධිමා පටිපදා කියන්නේ මත්වීමෙන් මිදෙන අර්ථයෙන්ද? ප්‍රශ්න කිහිපයක් ස්වාමීන් වහන්සේ තියෙන ඔබ වහන්සේගෙන් පිළිතුරක් බලාපොරොත්තු වෙනවා. ඉතින් දැන් සිද්ධ වෙන්නේ මෙහෙමයි. මම එදත් පැහැදිලි කරා දැන් පංචස්කන්ධය කියලා කියන්නේ පොදු ස්වභාවය. දැන් සත්‍ය වශයෙන් ගත්තාම 10 දෙනෙක් ගත්තාම දැන් අපි ගත්තොත් දැන් නිසිරිපාල, ගුණපාල, විමල්, සිරියාවති, කමලාවති කියලා ඔහොමම අපිට නම් වශයෙන් හඳුන්වන්න පුළුවන් එතන 5-6 දෙනෙක් ඉන්නවා. හැබැයි ඒ 5-6 දෙනාගෙම 5-6 දෙනාගෙම ගොඩවල් ටික එක කොටකට ඒ කියන්නේ පොදු වශයෙන් විග්‍රහ කරන්න ගියාම දැන් 5-6 දෙනාගේ ගොඩවල් පහේ වෙනසක් පේනවා. රූපේ වෙනසක් පේනවා. වේදනාවේ වෙනසක් පේනවා. සංඥාවේ වෙනසක් පේනවා. සංඛාරයේ වෙනසක් පේනවා. විඥානයේ වෙනසක් පේනවා. වෙනසක් නැත්තම් මේ 5 දෙනාම එක්කෙනෙක් වෙන්නේ නැහැ. එහෙම එක්කෙනෙක් වෙන්නේ නැහැ. ඊට පස්සේ මේ 5 දෙනා රහත් වෙනවා. රහත් වුණා කියලා අර රූපේ වෙනසක් වුණාද? ඒ රූප කොට එක විදිහටම තියෙනවා. සිරිපාලගේ රූප කොට එක විදිහක්. ගුණපාලගේ රූප කොට තව විදිහක්. දැන් සාරිපුත්තයන් වහන්සේ අරිහත් ඵලයටපත් වුණා කියලා උන්වහන්සේගේ මව වෙනස් වුණාද? නැගණියන් වෙනස් වුණාද? සහෝදරයෝ, මව්පියා, ඥාති වර්ගය වෙනස් වුණාද? දැන් සම්මා සම්බුදු පියාණන් වහන්සේ බුද්ධත්වයටපත් වුණා. සම්මා සම්බුද්ධත්වයටපත් වුණා කියලා උන්වහන්සේගේ ශාක්‍ය ඥාතියෝ නොවුණාද? ඥාතින් බලන්න ගියේ. එතකොට ඒ ගිහි කාලිනව හිටපු ඥාති වර්ගය වෙනස් වුණාද? ඒ අය කෙරෙහි තියෙන චන්දරාගය විතරයි නැති වුණේ. ඕක තේරුම් ගන්න එපා ඉස්සෙල්ලාම. නැතුව මේ රහත් වුණා කියන රොබෝ කෙනෙක් වුණා කියන එකද? දැන් අද හිතන් ඉන්නේ එහෙම නිකන් මහා අමුතු જાතියේ මිනිසෙක් වෙලා කියලා. ඒ කියන්නේ දැන් රහත් වුණා කියන්නේ සියල්ල කෙරෙහි තියෙන චන්දරාගය ඉවත් වුණා. දුරු වුණා. ඒ නිසා දැන් කිසිම රූපයක් කෙරෙහි රූප උපාදාන ස්කන්ධය තියෙනවා. හැබැයි රූප කෙරෙහි චන්දරාගයක් නැහැ දැන්. එකිනෙකාගේ රූප ගොඩවල වල වෙනස්කමට තමයි උපාදානස්කන්ධය කියන්නේ. ඒක අර අව්‍යාකෘතව මුල ඉඳලා සකස් වෙච්ච ටිකක්. කර්මානුරූපව සකස් වෙච්ච එකක්. දැන් සියල්ල නිරුද්ධ කරන්න බෑ අපට. දැන් රූප උපාදානස්කන්ධය නිරුද්ධ කරන්න බෑ අපට. අපිට කරන්න පුළුවන් රූප කෙරෙහි තියෙන චන්දරාගය දුරු කරගන්න විතරයි. අපිට වේදනා උපාදානස්කන්ධය නිරුද්ධ කරන්න බෑ. අපිට පුළුවන් වේදනා උපාදානස්කන්ධය කෙරෙහි තියෙන චන්දරාගය නිරුද්ධ කරන්න විතරයි. දැන් එහෙම ස්කන්ධ නිරුද්ධ කරන්න පුළුවන්කම දුන්නා රහත් වෙනකොට අතුරුදහන් වෙන්න. රහත් වෙනකොට එහෙනම් ওই ස්කන්ධ පහම අතුරුදහන් වෙන්න එපයි. ඒකටනේ නිරෝධය කියන්නේ. එහෙම දවසක් එනවා අතුරුදහන් වෙන. ඒ තමයි ස්කන්ධ පරිනිර්වාණය. එයින් පස්සේ අතුරුදහන්. දැන් අර ගෝධික මහරහතන් වහන්සේ පරිනිර්වාණයටපත් වුණාට පස්සේ ඒ පිළිබඳව කියන්න එපා. ගෝධික මහරහතන් වහන්සේ දැඩි අසනීපෙන් ඉන්නේ. ඊට පස්සේ උන්වහන්සේගේ කයෙන් ඒ කියන්නේ ඒ ගෝධික දැන් රහතන් වහන්සේ කෙනෙක් පරිනිර්වාණ මේ රහත් වුණාට පස්සේ කියන්නේ උන්වහන්සේ රහතන් වහන්සේ කෙනෙක් මේ ලෝකේ වැඩවසන්නේ මොකටද? කීනා ජාති උසිතම් බ්‍රහ්මචාරියන් කතං කරණියන් නාපරං ඉත්තත්‍ය ආදී පජානාති. සියල්ල අවසන්නා. මොකටද උන්වහන්සේ තවදුරටත් වැඩවසන්නේ? බුදෙක්ම මහා කරුණාවෙන් බුදු පියාණන් වහන්සේගේ නාමයෙන් මහා කරුණාවෙන් ශ්‍රාවක මහා කරුණාවෙන්. ඇයි ලෝකයට තථාගතයන් වහන්සේගේ ධර්මයේ වේදා හරි. ලෝකයේ කෙරෙහි කරුණාවෙන් තමන් වහන්සේ කෙරෙහි කරගන්න දෙයක් නැහැ. ඒකයි කිව්වේ නාපරං ඉත්තත්‍ය ආදී පජානාති කතං කරණියන් නාපරං ඉත්තත්‍ය ආදී පජානාති. කලියුත් කරලා ඉවරයි. දැන් කරන්න දෙයක් නැහැ කියලා. මොනව කරන්නද එතනින් පස්සේ? එහෙනම් එතනින් පස්සේ වැඩවසන්නේ ලෝක සත්‍ය කෙරෙහි කරුණාවෙන් උන්වහන්සේලා. ඒ නිසා උන්වහන්සේලාගේ පැවැත්ම ඇවිල්ලා ලෝකයාගේ යහපත පිණිසයි. එතනින් එහාට තවදුරටත් රහතන් වහන්සේ කෙනෙක්ට කරගන්න දෙයක් නැහැ. කිසිම දෙයක් නැහැ. එහෙනම් ඒ වැඩ සිටීම මහා කරුණාවෙන් සිද්ධ වෙන දෙයක්. එතකොට මේ මහා කරුණාවෙන් මේ වැඩ සිටින්නේ ලෝකයට යහපත ධර්මයේ පෙන්වලා දෙන්න. ලෝකෝත්තර නිවන් මාර්ග පෙන්වලා දෙන්න. එතකොට ඒ වැඩ සිටීම අර්ථවත් වෙන්නේ උන්වහන්සේගේ කය නිරෝගීව තිබුණොත් විතරයි. කය ලෙඩ ගොඩක් වුණොත් ඒ වැඩ සිටීමෙන්
තේරුමක් නැහැ. එනිසා මොකද වෙන්නේ? වක්කලි මහරහතන් වහන්සේ ගෝධික මහරහතන් වහන්සේ අසනීපයටපත් වුණා. හොඳටම ලෙඩ වෙලා තවදුරටත් සුව කරන්න බැරි වුණා. තවදුරටත් ලෙඩ හොඳ කරන්න බෑ, කය සුවපත් කරන්න බෑ. ඒක ඉතින් අර ඔබ්බේ පිලෝතික කර්මානුව එහෙම සිද්ධ වෙනවා අවසාන භවයේදී, පස්චිම භවයේදී අන්තිම දේහයට එන්නා වූ විපාක ටික එනවා. ඒව නවත්තන්න බෑ. අපිගේ අසිරිමත් වූ සම්මා සම්බුදු පියාණන් වහන්සේටත් එපතු අසනීප කීපයක්ම තිබුණානේ. විවිධාකාර අසනීප. ඉතින් ඒව නවත්තන්න බෑ කාට උනත් අවසාන දේහේ නම් දරන්නේ. ඒක එනවාමයි කර්මෙන් විපාකයේ ඒ කායට අදාළ විපාක ටික එනවාම තමයි නවත්තන්න බෑ. එතකොට උන්වහන්සේලා දෙන්නම වක්කලි මහරහතන් වහන්සේත් එහෙමයි. අවසානයේ හොඳටම ලෙඩ වුණා. තවදුරටත් මේ කය පවත්තන් ගිහිල්ලා තේරුමක් නැහැ. හිතට සේවයක් කරන්න පුළුවන් වෙන්නේ ලෝකේට කය නිරෝගී තිබුණොත් විතරයි. ඒ කියන්නේ හිත පිරිසිදුයි, ප්‍රභාස්වරයි, සම්මා ඥාන සහිතයි. හැබැයි සම්මා ඥාන සහිත පිරිසිදු හිතට සේවයක් කරන්න බෑ. ඒ කියන්නේ ඒ සිතේ සේවයක් කරන්න බෑ අර කය අසනීපන. උන්වහන්සේලා හිටිය අවසානයේ අර මේ අනිත් මිනිසු තමයි උපස්ථානය කරන්නත් උස්සගෙන ගිය ඇඳක තියලා. ඒ තරම් රෝගී වෙලා. හොඳටම රෝගී වෙලා ඔත්පල වෙලා තවදුරටත් නැගිට ගන්න බැරි මට්ටමට ඔත්පල වුණාට පස්සේ උන්වහන්සේලා තීරණයක් ගන්නවා. තවදුරටත් මේ අසාරෝ කයත් පවත්තන් ගිහිලා තේරුමක් නැහැ. කුමක් හේින්ද? තවදුරටත් ලෝකයට පිහිටුවිය නොහැකි. කල යුත්තකුත් නැහැ. තවත් සසරේ අවසානයේ පිණිස සියල්ලත් අවසන්. කල යුත්තක් කරලා අවසන්. තවදුරටත් කල යුත්තක් කරන්න උවමනාව තිබුණත් ඒ කියන්නේ ලෝකය වෙනුවෙන් කරුණාවෙන් ඒ දේ කරන්නත් බෑ. එහෙනම් පැවතිලා වැඩක් නැහැ. මොකද කරන්නේ? දැල්ල පිහියරන් කියලා සිඳවලනවා. ඒ ලෝකයේ හිතන જાතිය සීදී විනාශා ගැනීමක් එහෙම නෙවෙයි ඒක. ලෝකයා සීදී විනාශා ගන්නේ වෛරෙන් දේශයෙන්. එහෙම කන්නේ මේ විදර්ශනා කරපිහිය. දැලි පිහිය. ඒකෙන් සිඳ ගන්නවා කියන්නේ දැන් කරෙන් සිඳ ගන්නවා ගෙල. සිඳගත්තාම උන්වහන්සේ පරිනිර්වාණයටපත් වෙනවා. දැන් ඔහම ගෝධික මහරහතන් වහන්සේගේ පරිනිර්වාණය සිද්ධ වුණා. ඉතින් උන්වහන්සේ අසනීපෙන් හිටියේ, හොඳටම අසනීපෙන්. සාරිපුත්තයන් වහන්සේ ඉල්ලීමක් කරා ඔබ සමායෙන්න ගෝධිකනේ චන්න රහතන් වහන්සේ. චන්න කියලා අපේ අර ඇමතිතුමා නෙවෙයි. චන්න ඇමතිතුමා පස්සේ පැවිදිලා ඒ චන්න හාමුදුරුවෝ නෙවෙයි, මේ වෙන චන්න හාමුදුරුවෝ කෙනෙක්. චන්න සූත්‍රය උන තියෙන අරන් බලන්න පුළුවන්. චන්න කියලා ගහුවොත් ඒ සූත්‍රයේ චන්න සූත්‍රය මහා ප්‍රාණ චයන්න. ඒ චන්න හාමුදුරුවෝ චන්න මහරහතන් වහන්සේ. උන්වහන්සේට සාරිපුත්තයන් වහන්සේ ඉල්ලා හිටිනවා ඔබ වහන්සේ පරිනිර්වාණයටපත් වෙන්න එපා කියලා. ඒ කියන්නේ මරණයටපත් වෙන්න එපා කියලා කිව්වත් අහන්නේ නැහැ. ඔය ගෝධික මහරහතන් වහන්සේ කතාවෙත් එහෙම එකක් තියෙනවා. චන්න මහරහතන් වහන්සේ කතාවෙත් එහෙම එකක් තියෙනවා. මේ උන්වහන්සේලා දෙන්නා ඊළඟට වක්කලි මහරහතන් වහන්සේ තිදෙනාම දැල පිහියෙන් ගෙලසිඳගෙන පරිනිර්වාණයටපත් වෙන්නේ. ඉතින් උන්වහන්සේ රහත් භාවයට පත් වෙලා හිටියේ දැලි පිහියෙන් ගෙලසිඳ ගත්තා, පරිනිර්වාණයටපත් වුණා. බුදු පියාණන් වහන්සේ ගෞරවයක් හැටියට උන්වහන්සේගේ දේහය බලන්න ස්ථානට යනකොට කළු පාට දුමාරයක් හතර අතේ හැරිසරනවා. ඊට පස්සේ බුදු පියාණන් වහන්සේ ඇහුවා භික්ෂුන් වහන්සේලාගෙන්, මහාන පේනවද උඹලාට කළු පාට දුමාරයක්? එහෙම සැරිසරනවා. එසේ ස්වාමී. ඔය වසවර්ති මාරයා. ඔය වසවර්ති මාරයා හතර අත පිරික්සනවා මේ උත්තමයාගේ විඥානය, කියන්නේ ප්‍රතිසන්දියෙන් පස්සේ කර්මානුරූපව කොහේ ප්‍රතිසන්දියක් හටගත්තද? සක්වලේ කොහේ ඉපදුනාද කියලා හොයන්නේ කියලා. ඔය වසවර්තිය කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. පහනක් නිවුනාසේ උන්වහන්සේ පරිනිර්වාණයටපත් වුණා කියලා. පහනක් නිවුනට පස්සේ දැල්ල කොහෙද ගියේ කියලා හොයලා වැඩක් නෑ. දැල්ල තිබුණේ එතනමනේ. දැල්ල එහි ප්‍රත්‍යයෙන් හටගත්ත, ප්‍රත්‍ය අවසන් වෙනකොට එහිම නිරුද්ධ වුණා. නැතුව දැල්ල කොහෙවත් ගියේ නෑ. උතුරු දිශාවට ගියෙත් නෑ, දකුණු දිශාවට ගියෙත් නෑ, නැගෙනහිර බටහිර කොහෙටවත් ගියේ නෑ. එහෙනම් අන්න අපි තේරුම් ගන්න ඕනේ යමක්. රහතන් වහන්සේ කියලා කියන්නේ චන්දරාගය අවසන් කරපු පංච උපාදානස්කන්ධයක්. චන්දරාගය සහිත පංච උපාදානස්කන්ධය කියන සත්‍යය කියලා. චන්දරාගයේ රහිත රහතන් වහන්සේට කියනවා අරිහතුන් වහන්සේ කියලා.
චන්දරාගයේ සහිත පංච උපාදානස්කන්ධය තුලින් කර්ම රැස් වෙනවා. කර්ම භවයක් පිහිටනවා. ඒ නිසා මොකෝ වෙන්නේ? නැවත නැවත සසර ගමන ගොඩ නැගිනවා. එහි සත්‍යයක් පවතිනවා. මොකද චන්දරාගයෙන් ඒ ස්කන්ධ අල්ලාගෙන ඉන්න ස්වභාවයට තමයි සත්‍යය කියලා කියන්නේ. සත්‍යය කියන්නේ 아무තු එකක් නෙවෙයි. සත්‍යය කියන්නේ ඒ ස්කන්ධ කෙරෙහි තියෙන ඇල්මමයි. දැන් මම ඔබට ඉස්සරහට වටිනා සූත්‍ර දේශනා රැසක් ඇසුරෙන් යමක සූත්‍රය, තිම්බරුක සූත්‍රය, කච්චායනගත සූත්‍රය, අචේල කස්සප සූත්‍රය යනාදී වශයෙන් අජ්ජත් සූත්‍රය යනාදී වශයෙන් සූත්‍ර රැසක් ඇසුරෙන් වටිනා දහම් පත්‍රිකාවක් හදලා දෙනවා. ඔය සත්‍යය ඉන්නවද නැද්ද කියන කාරණා පිළිබඳව අසිරිමත් වූ බුදු පියාණන් වහන්සේගේම දේශනා ඇතුළත් සූත්‍ර දේශනා වලින් ගත්ත කාරණා ඇතුළත් දහම් පත්‍රිකාවක් හදලා දෙනවා. කවදාවත් නැවත සත්‍යයක් ඉන්නවද නැද්ද කියන ප්‍රශ්නේ අහන්නේවත් නැති වෙන්න. දැන් අදත් ඊට අදාළ කාරණා කීපයක් තේරුම් කරලා දෙනවා. එතකොට එහෙනම් රහතන් වහන්සේගේ පංච උපාදානස්කන්ධය නැත්නම් මේ පංච උපාදානස්කන්ධය තුල රහතන් වහන්සේ කියලා අපිට සම්මුතික වශයෙන් පණවන්න වෙනවා. හඳුන්වන්න වෙනවා. නැත්නම් කොහොමද කියන්නේ? එහෙනම් මේ පංච උපාදානස්කන්ධය කෙරෙහි චන්දරාගයක් නැති නිසාම එහි කර්ම සමුදයක් නැහැ. කර්ම භවයක් පිහිටානේ නිසා මොකෝ වෙන්නේ? ඒ ස්කන්ධ පරිනිර්වාණයටපත් වෙනවා. අර ස්කන්ධ පරිනිර්වාණයටපත් වෙන්නේ නැහැ. ඒ ස්කන්ධ විපරිණාමයටපත් වෙනවා. එයින් නැවත උපාදානීය සත්‍යයක් සකස් වෙනවා. නමුත් මෙතන ස්කන්ධ පරිනිර්වාණයටපත් වෙන සදාහටම අවසන් වෙනවා. මොකද මේ ස්කන්ධ වල අයිතිකාරයක් නැහැ. අර ස්කන්ධ වල අයිතිකාරයෙක් ඉන්නවා තෘෂ්ණාවෙන්. තෘෂ්ණාවෙන් සකස් වෙච්ච සත්‍යයක් ඉන්නවා. බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා. මම දැන් ඔබට මේ සූත්‍ර දේශනා මං කියවනේ දහම් පත්‍රිකාවක් ඇසුරෙන් ඊළඟ සතියේ දෙනවා විස්තරාත්මකව. එතකොට ආයි ඒ ගැන කතා කරනවත් දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. එහෙනම් ඔන්න ඔය කතාව ඔය දැන් දිල්ලා මහත්මයා අහපු ප්‍රශ්නට උත්තරේ ඒ ටික තමයි. එහෙමනම් පංච උපාදානස්කන්ධය කිව්වේ. දැන් බලන්න දැන් සාරිපුත්‍රයන් වහන්සේගේ ජීවිතයයි මොග්ගල්ලානන් වහන්සේගේ ජීවිතය එක වගේද? දැන් සාරිපුත්‍රයන් වහන්සේ පරිනිර්වාණයටපත් වෙන්න ලං වෙනකොට උන්වහන්සේ මව සොයාගෙන ගියානේ. ඇයි එහෙම ගියේ? දැන් උන්වහන්සේගේ ස්කන්ධය තුල ඒ රූපේ තිබිලානේ. චන්දරාගයක් නැති වුණාට ස්කන්ධය තුළ ඒ රූපේ ඇතුළත්නේ. උපාදානස්කන්ධය කියන්නේ එකක්. උපාදානස්කන්ධය කිරි දෙන චන්දරාගේ තව එකක්. රූප ගොඩවල් වල වෙනසට තමයි උපාදානස්කන්ධය කියන්නේ. ඒ රූප ගොඩවල් වල වෙනසට උපාදානස්කන්ධය කියනවා. ඒ උපාදානස්කන්ධයේ රූප ගොඩට තියෙන ඇල්මට චන්දරාගය කියන්නේ. ඒක දෙකක් එතන. සමස්තයක් වශයෙන් සියලු දෙනාගේ ස්කන්ධ පොදු විග්‍රහ කරද්දී එතන අපිට පේන්නේ හැමෝගෙම තියෙන රූප ගොඩක්, වේදනා ගොඩක්, සංඥා ගොඩක්, සංකාර ගොඩක්, විඥාන ගොඩක්. ඒ අර්ථයෙන් පංචස්කන්ධය කියන්නේ. පොදු විග්‍රහයේදී පංචස්කන්ධය කියන්නේ ඒ සත්‍යය පිළිබඳව විග්‍රහ කරන්න ගියාම පංච උපාදානස්කන්ධය යනුවෙන් විග්‍රහ කරන්න වෙන්නේ. පංච උපාදානස්කන්ධය යනුවෙන්. දැන් එතකොට තව ගැඹුරට දැන් බලමු අපි ඔය සත්‍යය පිළිබඳ ප්‍රශ්නය. දැන් බුදු පියාණන් සත්‍යයක් ඉන්නවා කියලා දේශනා කරාද නැහැ කියලා දේශනා කරාද කියන ප්‍රශ්නේ අහුවොත් එහෙම උන්වහන්සේ ඉන්නවා කියලා දේශනා කරෙත් නැහැ, නැහැ කියලා දේශනා කරෙත් නැහැ. උන්වහන්සේ පෙන්නවා හේතුඵල වශයෙන් සත්‍යයක් සකස් වෙන ආකාරය. ඉන්නවා කිව්වොත් ආත්ම දෘෂ්ටියට වැටෙනවා, නැහැ කිව්වහම උච්ඡේද දෘෂ්ටියට වැටෙනවා. දැන් උන්වහන්සේ සත්‍යය ගැන දේශනා කරපු දැන් නැද්ද? තියෙනවා. මම පෙන්නන්නම් ඔබට දැන් ඕන තරම්. දැන් මම එකක් දෙයක් කියන සියල්ල මතක හිටින්නේ නැති නිසා ඒ ටික අරන් ආව පොඩ්ඩක්. දැන් ගත්තොත් එහෙම සත්වයක් ගැන බුදු පියාණන් වහන්සේම දේශනා කරපු දැන් ඕන තරම් තියෙනවා. දැන් අපි ගමු කරණීය මෙත්ත සූත්‍රය ගත්තාම කරණීය මෙත්ත සූත්‍රෙම තියෙන්නේ ඕන තරම්. දිට්ඨාවය වද්දිට්ඨායච දූරේ වසන්ති අවි දූරේ භූතාවා සම්භවේසීවා සබ්බේ සත්තා භවන්ති සුඛිතත්තා කිය. ඒකේජපාන භූතති තසාවා තහවරාවා අනවශේෂා දීගාවායේ මහන්තාවා මජ්ක්‍ධිමා රස්සකා අනුකතූලා කිය. අහං අවේරෝ හෝමි අභ්‍යාපජ්ජෝ හෝමි අනීගෝ හෝමි සුඛී අත්තානම් පරිහරාමි සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා කිය මොනවා කියන්නේ. දැන් එක්තරා දවසක ඊට ඉස්සෙල්ලා මම කියන්නේ චූල යමක වර්ගයේ තියෙන වේරංජක සූත්‍රය. දැන් සත්‍යය ඉන්නවද නැද්ද යනාදී වශයෙන් බුදු පියාණන් වහන්සේගෙන් අහපු තැන් තියෙනවා ඍජුව මිනිස්සු. හැබැයි හොඳට තෝරගන්න ඕන මේ ධර්මයේ සම්මුතික සහ පරමාර්ථ වශයෙන් ආකාර දෙකකට දේශනා වෙනවා. පරමාර්ථ ධර්මයේ තේරුම් ගන්න බැරි මිනිසුන්ට සත්‍යයක් ඉන්න හෝ නැතක් හෝ මිනිහ විනාශ වෙලා යනවා. දැන් වේරංජක සූත්‍රය එක්තරා බමුණු පිරිසක්
වේරංජක ඒ ග්‍රාමයේ බමුණු පිරිස ඇවිල්ලා බුදු පියාණන් වහන්සේගෙන් අහනවා මෙහෙම. කෝනුකෝ මේ සූත්‍රයේ තියෙන්නේ චූල යමක වග්ගේ වේරංජක සූත්‍රය. ඇවිල්ලා අහන්නේ කොහොමද? කෝනුකෝ භෝ ගෝතම හේතුකෝ පච්චයෝ යේන මිදේ කච්චේ සත්තා කායස්ස වේදා පරං මරණ අපායන් දුග්ගතින් විනීපාතං නිරයන් uppajjanti. කෝපන භෝ ගෝතම හේතුකෝ පච්චයෝ යේන මිදේ කච්චේ සත්තා කායස්ස වේදා පරං මරණ සුගතින් සග්ගං ලෝකේ uppajjanti. අහනවා ස්වාමීනි භාගතුන් වහන්සේ සත්‍ය මරණින් පස්සේ නිරය උපදින්න හේතු මොනවද කියලා අහනවා. සත්‍ය මරණින් පස්සේ සුගතිය උපදින්න හේතු මොනවද කියලා අහනවා. එතකොට බුදු පියාණන් වහන්සේ කියන්නේ බෑ සත්‍යෙක් නෑ. මොනවද උඹලා කතා කරන්නේ කියලා. උන්වහන්සේ මොකද දෙන උත්තරේ? ඒක තමයි කියන්නේ. තර්කයෙන් දිනන්න බෑ ධර්මයේ තුලදී. තර්කවාද කරන මිනිස්සු දකින්නේ හැමදාම අධර්මයේ අන්තයක් දකින්නේ. ධර්මයේ ප්‍රඥාවෙන් දකින්න. ඒ තැනට සුදුසු විදියට කටයුතු කිරීමට තමයි ප්‍රඥාව කියන්නේ. ස්ථානෝචිත ප්‍රඥාව කියලා කියනවා. හැමෝටම එකම විදියට කිව්වහම තේරෙනවද? දැන් කර්මය කරවන්නෙක් සහ කරන්නෙක් නැහැ කියලා බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා. අපිට සූත්‍රات එක්කම දැන් පෙන්නනවා ඒවා ඉස්සරහට. දැන් කර්මය කරන්නෙක් සහ කරවන්නෙක් නැහැ කියලා කිව්වහම ඕක සාමාන්‍ය චතුරාර්ය සත්‍ය පටිසමුප්පාදය පිළිබඳ ගැඹුරු අවබෝධයක් නැති කෙනෙක්ට කිව්වහම මොකද්ද වෙන්නේ? ඔහු වැටෙන උච්චේ දෘෂ්ටියට. සුදුසු අවස්ථාවේදී කියන වච්චගොත්ත අහපු ප්‍රශ්නවලදී බුදු පියාණන් වහන්සේ නිහඬව හිටියයි. වච්චගොත්ත හිටපු ලබ්ධිය තේරුම් අරන් උන්වහන්සේ ඒ වෙලාවේ බැලුව ආනන්ද හාමුදුරන්ට කියනවා ආනන්ද මම මේ වෙලාවේ මේ උත්තරේ මෙයාට දුන්නා නම් මෙයා හිටපු ලබ්ධියෙන් බැහැ ගන්නවා. නැත්නම් අන්නේ ලබ්ධියකටපත් වෙලා විනාශ වෙලා යනවා. ඒ නිසා නිහඬව හිටියා කියලා. දැන් අපිට ඒ ආකාරයෙන් අනුසාරයෙන් තේරුම් ගන්න ඥානයක් නැහැනේ. ඉන්ද්‍රිය පරපරියත් ඥානෙ, ආශය අනුසේ ඥානෙ, ඒ ඥාන නැහැනේ අපිට. ඉතින් අපි කොහොමද මිනිස්සේ කොයි වගේ තැනක ඉඳලාද මේ ප්‍රශ්නේ අහන්නේ කියලා තේරුම් ගන්න. ඒ නිසා අපිට තියෙන එකම හොඳම වැඩේ තමයි බුදු පියාණන් වහන්සේ දේශනා කරපු බුද්ධ දේශනා පෙන්වලා දෙන එක විතරයි. එතනින් එහාට අපේ අදහස් කියන්න යන්න හොඳ නැහැ. භික්ෂුන්ගේ අදහස් කියන්න ගිහිල්ලා තමයි විනාශ වෙලා තියෙන්නේ මේ සම්බුද්ධ ශාසනය. බුදුරජාණන් වහන්සේගේ ධර්මය මතු කරන්න ඕන. මේ පෙන්වලා දෙන්නේ බුදු පියාණන් වහන්සේගේ ධර්මය නිසා මේ භික්ෂුවගේ ධර්මය එහෙම නෙවෙයි. මේ පෙන්වන්නේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය. මම ඔබට දැන් සූත්‍රයක් කිව්වා. බුදු පියාණන් වහන්සේ කොහොමද උත්තරේ දෙන්නේ? අරහන ප්‍රශ්න දෙකට උත්තරේ දෙනවා මෙන්න මෙහෙම. අධම්මචර්යා විසමචර්යා හේතුකෝ ගහපතියෝ ඒව මිදේ කච්චේ සත්තා කායස වේදා පරං මරණ අපායන් දුග්ගතින් විනීපාතං නිරයන් uppajjanti. අධර්මචර්යා විසමචර්යා අකුසලයේ හැසිරීම තමයි හේතුව ගහපතිය සත්වයා මරණින් පසු දුගතිය උපදීමට. ධම්මචර්යා සමචර්යා හේතුකෝ ගහපතියෝ ඒවෝ මිදේ කච්චේ සත්තා කායස වේදා පරං මරණ සුග්ගතින් සග්ගන් ලෝකේ uppajjanti. ධර්මචර්යාව ධර්මයේ හැසිරීම සමචර්යාව කාමයන්හි සමාචාරය ඇතුළුව කුසලයේ තුල හැසිරීම ධර්මයේ තුල හැසිරීම දස කුසලී වෙන්වී වාසය කිරීමයි ග්‍රහපතිය සත්‍ය මරණින් පසු සුගතියේ ස්වර්ග ලෝකයේ උපදින්නට හේතුව කියලා. දැන් උතන කිව්වද එහෙනම් සත්‍යෙක් නැහැ වහන්න එපා මගෙන් කියලා. හැබැයි ඒ බුදු පියාණන් වහන්සේගේම ධර්මයේ තුල මෙන්න මෙහෙම තැනක් එනවා ඉස්සරහට. දැන් තර්කවාදියෙට පුළුවන් අල්ලගන්න තර්කයෙන් ධර්මයේ දකින්න ගියොත් අතන සත්‍යයක් ඉන්නවා කිව්වා මෙතන සත්‍යයක් නැහැ කියනවා කියලා අනාදි වශයෙන් අල්ලගන්න පුළුවන් මෝඩ තර්කයකින්. හැබැයි ධර්මයේ ප්‍රඥාවෙන් දැක්කොත් දකින්න ඕනේ. ඒකයි කියන්නේ පංච උපාදානස්කන්ධයේ කෙරෙහි පවතින තෘෂ්ණාවටයි සත්‍යය කියන්නේ කියලා කිව්වට පස්සේ ඕක තේරෙන්නේ නැත්නම් කොච්චර බණ හෙව්වත් ආයි වැඩක් නැහැ එතනින් එහාට. මොකද සුද්ධ සිංහලෙන් කියන්නේ තෘෂ්ණාව ෂය කරගන්න කියලානේ. පංච උපාදානස්කන්ධය නසා දමන්න කිව්වේ. තෘෂ්ණාව ෂය කරගත්තා නම් තණ්හක් වෙලිපාර අනිවරටපත් වෙනවා. ඒක කරගන්න නැතුව රටේ නැති කතන්දර කිව්වට වැඩක් නැහැ. දැන් අර බලන්න ගොඩක් ප්‍රශ්න අහනකොට ගොඩක් අයගේ තියෙන ක්‍රමයක් කොලේ වහලා ප්‍රශ්න අහන එක. ඒ කියන්නේ මොකද්ද? සුද්ධ සිංහලෙන් කියනවා කාමී ආස්වාදේ ආදීනෝ දකින්න කියලා. ඒක ගැන කතා කරන්නේ නැතුව වෙන පැත්තකින් ගිහලා වෙන ප්‍රශ්නයක් අහනවා. ඒ කියන්නේ අර වැඩේ කරන්න කැමති නැහැ. ඉතින් කිව්ව වැඩේ කරන්නේ නැත්නම් කාමී ආස්වාදේ ආදීනෝ නෝනින් දකින්න නැති මිනිහා ධර්මයේ පිළිබඳ කේස් පැන තර්කනේ මොනවා ඉදිරිපත් කරත් වැඩක් නැහැ. හිස් තර්ක. ඇයි ඒ? කරන්න කියපු වැඩේ කරන්නේ නැහනේ. කරන්න කියපු වැඩේට තර්කවාද ඕනද? කාමී ආස්වාදයේ ආදීනව අනිච්ච වශයෙන් දුක්ඛ වශයෙන් අනාත්ම වශයෙන් අසුභ වශයෙන් දකින්න බලන්න කිව්වහම බලන ක්‍රමෙත් පෙන්වලා දුන්නාම මෙන්න මෙහෙමයි. ආස්වාදයේ ආදීනව දකින්නයි තියෙන්නේ. ඒකට නිස්සරණ වෙනවා කියලා. ආයි තර්කවාද තියනවද එතන? බලන්න හොඳට කල්පනා කරලා. ප්‍රඥාවන්තයෝනේ මේ බණ අහන්නේ.
හොඳට කල්පනා කරලා බලන්න. ආස්වාදයේ ආදීනව දකින්න කිව්වට පස්සේ ආය උතර තර්කයක් තියනවාද කියලා. ප්‍රඥාව තියෙන මිනිසෙට නම් පැහැදිලි වෙන්න ඕන. අපිට කරන්න තියෙන්නේ මෙච්චරයි. ආස්වාදයේ ආදීනව දැකීමනේ. ඒකට නිස්සාරණයටපත් වෙනවනේ කියලා. එහෙනම් අපි දැනගන්න ඕන ආස්වාදයේ ආදීනව දකින්නේ කොහොමද කියලා. ඒ නිසා තමයි බණ දේශනා කරා මේක ධාරණීය වෙන්නේ නැති නිසා දහම් පත්‍රිකාව වශයෙන් දීලා තියෙන්නේ. උපරිම උදව් කරලා. උපරිම මේ මග වඩන්න උපකාරයක් වශයෙන්. ඉතින් ඒකත් තේරුම් ගන්න නැතුව එක්කෝ ඒකේ තියෙන වචනයක් අල්ලගෙන දඟලනවා. එහෙම නැත්නම් මොකක් හරි තමන්ගේ මොළ මොට්ටල තර්කයක් මේකට ඉදිරිපත් කළිවලා ධර්මයේ වහගන්න හදනවා. කරන්න කියපු වැඩේ කරන්නේ නැතුව කරන්න එපා කියපු වැඩ ටික ඔක්කොම කරනවා. එහෙම ආයත නෙමෙයි මේ ධර්මය. යමක කියලා සූත්‍රයක් තියෙනවා සංයුක්ත නිකාය කන්ද වර්ග පාළියේ කන්ද සංයුක්තේ තේර වර්ගයේ යමක සූත්‍රය. යමක සූත්‍රය එක්තරා දවසක මේ කතාව හුවා මොකද වෙන්නේ බලන්න. එක්තරා දවසක භික්ෂුන් වහන්සේ කෙනෙක්ට මෙන්න මෙබඳු දෘෂ්ටියක් උපදිනවා. මේ ගැන බලන්න ඔබෙන් ඇහුවොත් එහෙනම් ඔබට මොකද හිතෙන්නේ කියලා. ඔබට එකපාරට ඔබට බයක් ඇති වෙන්නත් පුළුවන් මේ කතාව ඇහුවාම. ඒ භික්ෂුවට දෘෂ්ටියක් නම් ඇති වෙලා තියෙන අපිටත් මේ දෘෂ්ටිය තියෙනවානේ කියලා. ඔන්න බලන්න. තේන කෝපන සමේන යමකස නාම භික්ඛුනෝ ඒව රූපං පාපකං දිට්ඨිගතං uppannං හෝති. එක්තරා දවසක මේ යමක කියන හාමුදුරුවන්ට මේ වගේ පාපකාරී දෘෂ්ටියක් උපදිනවා. ඔන්න බලන්න පාපකාරී දෘෂ්ටිය මොකද්ද කියන්නේ. තතහම් භගවතා ධම්මං දේශිතං ආජානාමි යථා කීනාසෝ භික්ඛු කායස්ස භේදා uppajjati විනස්සති නේ උච්චිජ්ජති විනස්සති න හෝති පරං මරණාති. එක්තරා දවසක ඊ යමක කියන හාමුදුරුවන්ට දෘෂ්ටියක් ඇති වෙනවා යම්සේ ක්ෂය කරන ලද කෙලෙස් ඇති. ඒ කියන්නේ රහතන් වහන්සේ ශරීරයේ බිඳීමෙන් පස්සේ මරණයටපත් වුණාට පස්සේ මරණයෙන් පසු නැවත උපතක් නැහැ කියලා. දැන් මොකද හිතෙන්නේ ඔබට? මේ භික්ෂුන් වහන්සේට ඇති වෙන දෘෂ්ටිය තමයි තතහම් භගවතා ධම්මං දේශිතං ආජානාමි යථා කීනාසෝ භික්ඛු කායස්ස භේදා උච්චිච්ඡති විනස්සති න හෝති පරං මරණාති. යම්සේ ක්ෂය කරන ලද කෙලෙසයන් ඇති කියන රහතන් වහන්සේ ශරීරයේ බිඳීමෙන් සිදෙන්නේ ඒ කියන්නේ මරණයෙන් පසු ශරීරයේ බිඳීමෙන් සිදෙන්නේද වෙනසෙන්නේද මරණින් මත්තේහි නැවත උපතක් නැත. නැවත මරණින් පසු උපතක් නැත කියලා. දැන් මං කැමති අපේ පින්වතුන්ගෙන් දෙල්ලාන් මහත්මයා අනුරුද්ධ මහත්මයා ඒ වගේම ජයන්ත මහත්මයා ඇතුළු බේතරින් ඕන කෙනෙක් අදහසක් දක්වන්න බලන්න. මේ ගැන ඔබට මොකද හිතෙන්නේ? ඒ භික්ෂුවට උපදින අදහස තමයි රහතන් වහන්සේ ශාරීරියේ අවසන් වුණාට පස්සේ නැවත උපදින්නේ නැහැ කියලා. නමුත් මේක හඳුන්වන්නේ කොහොමද? මෙන්න මේක බලන්න ඔබට මොකද හිතෙන්නේ කියලා බලන්න. මොකද්ද මේක හඳුන්වන්නේ? පාපකං දිට්ඨිගතං පාපකාරී දෘෂ්ටියක් කියලා ඒක. දැන් මොකද හිතෙන්නේ ඔබට? දැන් ඒක තමයි මම කියන්නේ මේ සූත්‍රය දැක්කොත් ඔබ බය වෙනවා. හරියට ධර්මයේ දැක්කේ නැත්තම්. මේ සූත්‍රය ඇහුවාම කෙනෙක්ට බය හිතෙන්න පුළුවන්. හත්තිලව දෘෂ්ටි අපි තුලක් තියෙනවානේ කියලා. තියෙනව නේද? එහෙමයි. ඒකනේ කියන්නේ. ඒක තමයි කියන්නේ. ඊට පස්සේ මොකද සාරිපුත්‍රයන් වහන්සේ කියන්නේ ඔන්න බලන්න. ඊට එතනින් එහාටත් තියෙනවා. ඒක තව විස්තර තියෙනවා. ඔන්න කැමති කෙනෙක් බලා ගන්න අරගෙන සංයුක්ත නිකායේ කන්දක වර්ග පාළි. සංයුක්ත නිකායේ කන්ද වර්ග පාළි සමායන. සංයුක්ත නිකායේ කන්ද වර්ග පාළි කන්ද ස්කන්ධ සංයුක්තේ කන්ද සංයුක්තේ තේර වර්ගයේ යමක සූත්‍රයේ විශේෂ සූත්‍රයක් ඔක ආරම්භ බලන්න ඕන. ඔය තර්කවාදී. ඔය සූත්‍රය ආරම්භ බලන්න. ඔය සූත්‍රයේ ඔය හාමුදුරුවෝ දෘෂ්ටිය දරනවා ඊට පස්සේ අනිත් හාමුදුරුවෝ ඔබට ඔය පාපක ලාමක දෘෂ්ටියක් ඉපදෙලා තියෙන කියලා පැහැදිලි කරන කොච්චර කිව්වත් අහන්නේ අන්තිමට සාරිපුත්‍රයන් වහන්සේ නැමැති අග්‍ර ශ්‍රාවක මහා සිංහ රාජයන්ටයි සිද්ධ වෙන්නේ මේ ප්‍රශ්නේ විසඳන්න. උන්වහන්සේ එතෙන්ට වඩිනවා. දැන් වැඩලා අහනවා තංකින් මඤ්ඤසී ආවුසෝ යමක රූපං තථාගතෝති සමුනුප්පස්සී නොහේතං ආවුසෝ කියලා උත්තරයක් දෙනවා. ඒ කියන්නේ අහනවා උතර තථාගතෝ කියන්නේ මේ ත්‍රිපිටකයත් තරම් බලන්න මේ ශබ්දකෝෂ අරන් බලන්න උතර තථාගත කියන වචනේ ඉදලා තියෙන සත්‍යය කියන අදහසිනු. එහෙම ඉදලා තියෙනවා. මඩතිය වේල ආම්දුරංගේ සහ පොල්ලත්තේ බුද්ධදත්ත ආම්දුරංගේ ශබ්දකෝෂ අරන් බලන්න එතන තථාගත කියන වචනය සත්ව කියන අදහසින් ඉදලා තියෙනවා. මේ ත්‍රිපිටකයේ පරිවර්තනෙත් එහෙම තියෙනවා. ඉතින් ඒ ගැන තමයි අත්තර මෙතන අහන්නේ. අහනවා මේ
කුමක්ද ඔබ හිතන්නේ ඇවත් යමකේනේ කුමක්යයි හංගින්නේද රූපේ සත්‍යය යසුවෙන් දකින්නේද කියලා අහනවා. රූපේටද සත්‍යය කියන්නේ කියලා අහනවා. ඊට පස්සේ කියනවා ඇවැත්නිය නොවේ මේ කියලා. ඊට පස්සේ අහනවා වේදනාවට සත්‍යය කියන්නේ නෑ. ඇවැත්නිය නොවේ මේ. සංඥාවටද සත්‍යය කියන්නේ. ඇවැත්නි ඒ නොවේ මේ. සංඛාරයටද සත්‍යය කියන්නේ. ඇවැත්නිය නොවේ මේ. සංඥාවට සත්‍යය කියන්නේ. ඇවැත්නි ඒ නොවේ මේ. කියලා ඊට පස්සේ අහනවා තංකින් මඤ්ඤසී ආවසෝ යමක රූපස්මින් තථාගතෝති සමුනුපස්සති නොහෙතං ආවසෝ අඤ්ඤත්‍ර රූපා තථාගතෝති සමුනුපස්සති නොහෙතං ආවසෝ මේ පාළි වචන උච්චාරණය කරද්දී පුංචි වැරදි ඇති වෙන්න පුළුවන්. ඒ ගැන කමා කරන්න. අදහසයි අපිට ගන්න ඕන. මේක ඉතින් හරියටම හොඳට කටපාඩම් කරලා වෙන දවසක් කියන්න. දැන් මෙතන තියෙන්නේ මොකක්ද අහන්නේ උන්වහන්සේ අහනවා ඊට පස්සේ ඇවැත් යමකේනේ කුමක්යයි හංගින්නේද සිතන්නේද රූපේ කෙරෙහි සත්‍යතෙම වේයයි දකින්නේද. දැන් ඉස්සෙල්ලා ඇහුවා රූපය සත්‍ය වශයෙන් දකින්නේද කියලා. දැන් රූපය තුල සත්‍යය ඉන්නවා කියලා දකින්නවද කියලා අහනවා. ඉස්සෙල්ලා ඇහුවේ රූපය සත්‍ය වශයෙන් දකින්නේද කියලා. දැන් අහන්නේ රූපය තුල සත්‍යයක් ඉන්නවද කියලා. ඊට පස්සේ කියනවා නෑ ස්වාමීනි. ඒ නොවේ මේ. ඊළඟට අහනවා වේදනාව තුල සත්‍යයක් ඉන්නවද? නෑ ස්වාමීනි. සංඥාව තුල සත්‍යයක් ඉන්නවද? නෑ ස්වාමීනි. සංකාර තුල සත්‍යයක් ඉන්නවද? නෑ ස්වාමීනි. විඥාන තුල සත්‍යයක් ඉන්නවද? නෑ ස්වාමීනි. ඊට පස්සේ අහනවා තංකින් මඤ්ඤසී ආවසෝ යමක රූපං වේදනං සංඥං සංඛාරේ විඥානං තථාගතෝති සමුනෝපස්සසීති නොහෙතං ආවසෝ. ඊට පස්සේ අහනවා එහෙනම් යමකේනි රූපය වේදනාවේ සංඥාවේ සංකාරය විඥානය යන පංචස්කන්ධෙහි සත්‍යයක් ඉන්න බව ඔබ දකින්නවද? නෑ ස්වාමීනි. ඉතින් අර පහේ වෙනම නැත්තම් පහේ පොදුවේ ගත්තාම කොහොමද ඉන්න විදියක් නෑ ස්වාමීනි. ඊට පස්සේ ආන්නේ මොකද්ද? තංකින් මඤ්ඤසී ආවසෝ යමක අයංසෝ අරූපී අවේදනෝ අසංඤී අසංකාරෝ අවිඥානෝ තථාගතෝති සමුනෝපස්සසීති නොහෙතං ආවසෝ. එහෙනම් යමකේනි ඇවත් යමකේනි ඒ කුමක්ගයි හංගින්නේද? ඒ මේ රූප, ඒ කියන්නේ රූපයක් නැති අවස්ථාව තුල, වේදනා නැති අවස්ථාව තුල, සංඥාව නැති අවස්ථාව තුල, සංකාර නැති අවස්ථාව තුල, විඥාන නැති අවස්ථාව තුල ඔබ සත්‍යයක් දකින්නේද කියලා අහනවා. එතකොටත් කියනවා නැහැ ස්වාමීනි. එතකොට අපේ සාරිපුත්‍රයන් වහන්සේ අහනවා ඉතින් අහනවා ඊට පස්සේ ඔන්න බලන්න ඊට පස්සේ අහන එක දැන් ඇහුවනේ සුද්ධ සිංහලෙන්ම. දැන් ඒ කාරණාව පැහැදිලිනේ. රූපේ සත්‍ය වශයෙන් දකින්නේද? වේදනාව සත්‍ය වශයෙන් දකින්නේද? සංඥාව සත්‍ය වශයෙන් දකින්නේද? සංඛාර සත්‍ය වශයෙන් දකින්නේද? විඥාන සත්‍ය වශයෙන් දකින්නේද? නෑ ස්වාමීනි. එහෙනම් රූපේ තුල සත්‍යය ඉන්නවා කියලා දකින්නේද? වේදනාව තුල සත්‍යය ඉන්නවා කියලා දකින්නේද? සංඥාව තුල සත්‍යය ඉන්නවා කියලා දකින්නේද? සංඛාර තුල සත්‍යය ඉන්නවා කියලා දකින්නේද? විඥාන තුල සත්‍යය ඉන්නවා කියලා දකින්නේද? නෑ ස්වාමීනි. එහෙනම් රූප වේදනා සංඥා සංකාර විඥාන වලට අන්‍ය වූ යමක් තුල සත්‍යය ඉන්න කියලා දකින්නේද? නෑ ස්වාමීනි. රූපෙන් වෙන්ව වේදනාවෙන් වෙන්ව සංඥාවෙන් වෙන්ව සංකාරයෙන් වෙන්ව විඥාණයෙන් වෙන්ව සත්‍යය පවතින්නේද කියලා දකින්නේද කියලා අහුවාම ඒත් නෑ ස්වාමීනි. ඊළඟට අහන වෙනම් රූපේ නැති තැන, වේදනාව නැති තැන, සංඥාව නැති තැන, සංකාර නැති තැන, විඥාන නැති තැන සත්‍යය ඉන්නවා කියලා දකින්නොත් ඒත් නෑ ස්වාමීනි. දැන් ඉතින් මොකක්ද ආයෙ අහන්න තියෙන්නේ? ඊට පස්සේ අහන මොකද්ද? එත්තච තේ ආවුසෝ යමක දිත්තේව ධම්මේ සච්චතෝ තේතතෝ තථාගතේ අනුපලබ්ධියමානේ කල්ලන්නු තේතං ව්‍යාකරණං තතහම් භගවතා ධම්මං දේශිතං ආජානාමි යතා කීනාසෝ යන ආදි වශයෙන් ඒ අහනවා. එහෙනම් මේ පේන්න තියෙන දේ තුලම නුඹ මේ දකින්න ස්කන්ධයන් තුලම ඇවත් යමකින් මෙහිදී තොපට මේ ආත්මෙහිදීම ඒ කියන්නේ මේ අත්භවයේදීම සත්‍ය වශයෙන් නිශ්චිත වශයෙන් සත්‍යයක දක්නට නොලැබෙන කල්හි නිරන්තරයෙන් පවතිනා වූ සත්‍යයක් වශයෙන් පනවන්නට කිසිවක් මේ ස්කන්ධ තුල නොමැති කල්හි ක්ෂීණාශ්‍රව තෙම එහෙම නැත්නම් රහතන් වහන්සේගේ ශරීරයේ ભેදයෙන් පස්සේ මරණයෙන් පස්සේ කෙනෙක් උපදිනවා නැතා කියලා හිතන්නවත් දෙයක් තියනවද කියලා අහනවා. සුද්ධ සිංහලෙම පැහැදිලිනේ ප්‍රශ්නෙට උත්තරේ. අහන්නේ මොකද්ද? රහත් ඵලයට රහත් ඵලයෙන් මෙහාවත් මේ ස්කන්ධ තුල සත්‍යයක් පනවන්න බැරි නම් රහත් ඵලයෙන් පස්සේ මරණයෙන් පස්සේ කෙනෙක්
උපදිනවද නැද්ද කියලා හිතන්නවත් දෙයක් එතන ඉතුරු වෙලා නැහැ නේ ආයි. මොකද මේ පැවැත්ම තුළවත් සත්වයේ පුද්ගලයෙක් බුදු පියාණන් වහන්සේ පනවන්නේ නැහැ. බුදු පියාණන් වහන්සේ ස්කන්ධ වලට සත්‍ය කියන්නේ නැහැ. බුදු පියාණන් වහන්සේ සත්‍ය කිව්වේ මෙන්න මේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංචෝපාදානස්කන්ධය කෙරෙහි පවතින තෘෂ්ණාවට සත්‍ය කියන්නේ. ඉතින් එහෙනම් ස්කන්ධ තුල කොහොමද සත්‍යය දකින්නේ? කොහොමද රූපය තුල සත්‍යය දකින්නේ? කොහොමද වේදනාව තුල සත්‍යය දකින්නේ? කොහොමද සංඥාව තුල සත්‍යය දකින්නේ? කොහොමද සංකාර තුල සත්‍යය දකින්නේ? කොහොමද විඥාන තුල සත්‍යය දකින්නේ? එහෙනම් මේ ස්කන්ධයන්හි වර්තමාන මොහොතේ සත්‍යයක් विद्यमान වෙන්නේ නැත්නම් අහනවා ස්කන්ධ පරිණිරාණයටපත් වුණාට පස්සේ කෙනෙක් ආයි මැරිලා උපදිනවද කියලා හිතන එකත් මෝඩකමක් කියලා. අහන්න ඒකයි උනාසිතර පෙන්නලා තියෙන්නේ. එහෙනම් අපි යන්න දකින්න ඕන ගැඹුරු තැනක්. මම ඉතින් නවතින්නේ නැහැ. තව පෙන්නන ඔබට. ඒ අමක සූත්‍රය. ඊළඟට තියෙනවා රාද සංයුක්තේ පඨම වර්ගයේ මාර සූත්‍රය සහ සත්ත්‍ය සූත්‍රය කියලා තියෙනවා. රාද සංයුක්තේ පඨම වර්ගයේ සත්ත්‍ය සූත්‍රයේ සත්තෝති භන්තේ උච්චති කිත්තාවතානුකෝ භන්තේ සත්තෝති උච්චති රූපේ කෝ රාධයෝ චන්දෝ යෝ රාගෝ යෝ නන්දි යා තණ්හා తත්‍ර සත්තෝ తත්‍ර විසත්තෝ තස්මා සත්තෝති උච්චති. නැවතත් කිව්වොත් රාධ කියන හාමුදුරුවෝ බුදු පියාණන් වහන්සේගෙන් අහනවා, අපේ මහා ශාස්ත්‍රවරයන්න් වහන්සේගෙන් අහනවා, සත්තෝති භන්තේ උච්චති කිත්තාවතානුකෝ භන්තේ සත්තෝති උච්චති. භාගතුන් වහන්සේ සත්‍යයයි විවහාරයක් පවතිනවා. කොතෙක් කරුණකින් සත්‍යයයි පැනවෙන්නේද කියලා. එතකොට බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා, රූපේ කෝ රාධ යෝ චන්දෝ යෝ රාගෝ යා නන්දි යා තණ්හා తත්‍ර සත්තෝ తත්‍ර විසත්තෝ තස්මා සත්තෝති උච්චති. රාධය රූපේ යම් කැමැත්තක් ඇල්මක් යම් සතුටක් යම් තෘෂ්ණාවක් වෙයිද එහි ඇලුනේ විශේෂයෙන් ඇලුනේ වෙයිද එහින් සත්‍යයයි කියනු ලැබේ කිය. ඔය විදිහටම වේදනාව ගැන සංඥාව ගැන සංකාර ගැන විඥාන ගැන දේශනා කරනවා. එහෙනම් අන්න සත්‍ය කියලා කියන්නේ එහෙනම් රූපයටවත් වේදනාවටවත් සංඥාවටවත් සංකාරයටවත් විඥාණයටවත් නෙවෙයි. රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පහෙන් එකකටවත් නෙවෙයි. ඔය පහෙන් එකක හරි සත්‍යය ඉන්නවා කියලා හිතන එක තමයි සක්කාය දිට්ඨිය කියන්නේ. සත්‍ය පිළිබඳ ප්‍රශ්න තියෙන ඕන උතන. ඔය පහෙන් එකක හරි සත්‍යයක් පවතිනවා කියලා හිතන එක තමයි සක්කාය දිට්ඨිය කියන්නේ. සුද්ධ සිංහලෙන්. හතර ආකාරයකින් පවතින මේ සක්කාය දිට්ඨිය එක ස්කන්ධයක් තුල. එක ස්කන්ධයක් සම්බන්ධයෙන්. රූපේ මම වෙමි, මම රූපේ වෙමි, රූපය තුල මායත, මා තුල රූප ඇත යන ආදි වශයෙන්. එතකොට 4 වරක් 5 20යි. 20 දිවික සක්කාය දිට්ඨිය. ඒ ප්‍රශ්න අහන අය පොඩ්ඩක් හිතලා බලන්න ඕන තමන් ගැන. එතකොට රූපේ අනිත්‍යතාව දැක්කනම්, වේදනාවේ අනිත්‍යතාව දැක්කනම්, සංඥාවේ අනිත්‍යතාව දැක්කනම්, සංඛාරයේ අනිත්‍යතාව දැක්කනම්, විඥානයේ අනිත්‍යතාව දැක්කනම් ওই ප්‍රශ්නට උත්තරය ලැබිලි ඉවරයි මේ වෙනකොට. රූපේ අනිත්‍යයි. ඒකටත් දැන් නිශ්චිත කියන එකට මේ මොකද්ද මේ සංස්කෘතික වචනයක් දාගත්තා කියලා. අපි සුද්ධ සිංහලෙන්ම ගමුකෝ. නිච්ච. නිච්චයක් කියලා අපේ පැරණෝ කියවන්නේ නිච්චයක් නෑ කියලා. නිච්ච රූපයක් නෑ. දැන් තේරුම් ගන්නකො ඒක. නිච්ච රූපයක් නෑ. සත්‍යය කියලා පනවන්න නිච්ච රූපයක් නෑ. නිරන්තරයෙන් පවතින රූපයක් නෑ. හරිනේ දැන්. එහෙම කිව්වහම අර එහෙම කිව්වහනේ කොනක් අල්ලගන්න එන්නේ. මේ ධර්මය අහලා අවබෝධ කරගන්න මේ භයානක සංසාරයෙන් නිදහස් වෙන්න යන්නේ නැතුව මේ තර්කවාද කරන. එහෙමනම් දැන් අපි කතා කරමින් හිටියේ මේ ස්කන්ධයන් පිළිබඳ ස්කන්ධයන්හි අනිශ්චිතතාව. දැන් අපි මීට පෙර සාකච්ඡා කළා. දැන් මෙතන රූපම් භික්කවේ අනිච්චා කියලා කියන්නේ මොකද්ද? මහාන සත්‍යයක් වශයෙන් මෙහි පනවන්නට නිරන්තරයෙන් පවතිනා වූ රූපයක් නැත යන ආදි වශයෙන්. නිශ්චිත රූපයක් නැත යන ආදි වශයෙන්. නිච්ච රූපයක් නැහැ. ඔකට සංස්කෘති වචනයක් කියවනේ. නිස රූපයක් නැහැ. දැන් තේරුම් ගන්නකො. විනිශ්චය කියලා වචනයක් තියෙනවා. විනිශ්චය කියන වචනේ සුද්ධ සිංහලට ආව විනිස වෙනවා. විනිස. නිස කියන්නේ නිශ්චය. සුද්ධ සිංහලෙන් නිස.
විනිස කියන්නේ විනිශ්චය. සිකවලද විනිස. ශික්ෂාපද විනිශ්චය. එතකොට ඒ ශික්ෂාපද විමර්ශන විනිශ්චය කියන එකට තමයි සිකවලද විනිස කියන්නේ. එතකොට එහෙනම් අනිස කියලා තමයි සිංහලෙන් මේ අනිච්ච කියන පදයට සුද්ධ සිංහලෙන් දෙන්නේ වචනේ. අනිස විනිස කියන්නේ නිශ්චයක් විනිශ්චය කියන එක. අනිස කියන්නේ එහෙනම් අනිශ්චය කියන එක. නිශ්චය කරගන්නට බැරිකම. නිශ්චයක් නැහැ කියලා අපේ පැරැන්නෝ කිව්වා මේක. ගනිච්චයක් නැහැ කියලා එක එක කියන වචන. නිශ්චයක් නැහැ. හෙට දවසේ මොකද වෙන්නේ? නිශ්චයක් නැහැ බං. කොහොම කියන්නද? මොනවා කියන්නද? කොමකින් කුමක් වෙයිද? අනාගතය ගැන මොකද වෙන්නේ? අනාගතය ගැන මොකද හිතෙන්නේ? නිශ්චයක් නැහැ. හෙට දවසේ කොහොමද? නිශ්චයක් නැහැ. නිශ්චිතව කියන්න බෑ. ඉතින් ඒකට සුද්ධ සිංහල හරි සංස්කෘතික හරි වචනයක් දාන්නේ අර්ථය පැහැදිලි කරන්න. දැන් කවුද කියලා තියෙනවා මේ අනිච්ච ලක්ෂණේ නැවත සංස්කෘත මෝඩ කතානිති. ඒවට කියන්නේ මට තියෙන තකතිරු කතා කියලා. අදහස ගන්න නැතුව ඒ වචنين අදහස මතු කරනවා නම් ඒකෙන් හොඳට තෝරගන්න. ඒ අදහස ධර්මයට පටහැනි නැත්නම් පටිච්චසමුප්පාදයට පටහැනි නැත්නම් ඒක ගන්න ඕන. යමෙක් කුමන හෝ අර්ථයකින් සකාය නිරුක්තියකින් ධර්මයේ මතු කරද්දී ඒක පටිච්චසමුප්පාදයට පටහැනි නම් ඒක වහාම බැහැර කරන්න ඕන. එහෙනම් මම සුද්ධ සිංහලෙන්ම කියන්නම්කෝ. නිසව් රූපයක් නැහැ. රූපම් බික්කවේ අනිච්චා. නිසව් රූපයක් නැහැ. ඒ කියන්නේ නිරන්තරයෙන් පවතිනා වූ නිශ්චිත වශයෙන් මෙන්න මේ රූපේටයි සත්‍යය කියලා කියන්න පුළුවන් රූපයක් නැහැ. රූපස්කන්ධය තුල. කොයි රූපේට කියන්නද? භවයෙන් භවයට මේ විදිහට පංච උපාදානස්කන්ධයක් ගොඩ නැගුණා. ස්කන්ධ පහක් තියෙනවා මෙතන. මේ ස්කන්ධ පහේ අපි ගන්න මුලින්ම රූපස්කන්ධය අරගෙන බැලුවොත් මේ රූපස්කන්ධය තුල මේ අනන්ත අප්‍රමාණ 11 ආකාර රූප තුල කොයි රූපයේද සත්‍ය වශයෙන් නිශ්චිතව පනවන්න පුළුවන් වෙන්නේ නිරන්තරයෙන් මෙන්න මේ රූපයයි කියලා සත්‍ය වශයෙන් නිරන්තරයෙන් පවතින රූපයක් වශයෙන් පෙන්වන්න රූපයක් කෝ එහෙම ඇහුවොත් මොකද්ද කියන්න තියෙන්නේ එක රූපයක්වත් නැහැ කියලා එතන නුවණින් බලන්න ඕනේ එහෙනම් රූපස්කන්ධය තුල රූප උපාදානස්කන්ධය රූපස්කන්ධය කියන පොදු මාතෘකාව. සත්‍ය වශයෙන් වෙන වෙනම විග්‍රහ කරද්දී රූප උපාදානස්කන්ධය. ඒ රූප උපාදානස්කන්ධය තුල කොයි රූපේද සත්‍ය වශයෙන් පනවන්නේ කියලා ඇහුවොත් මොකක්ද නැති උත්තරය? පෙන්වන්න එහෙම විශේෂ රූපයක් නැහැ. මෙන්න මේ රූපෙට තමයි සත්‍ය කියන්නේ කියලා. හොඳට නුවණින් දකින්නේ අනිත්‍ය ලක්ෂණේ. දැන් අර රූපේ ස්ථිර නැහැ කිව්වහම රූපය පනවලා ඒ රූපේ ස්ථිර නැහැ කිව්වහම එතන වැටෙන සක්කාය දිට්ඨියට වැටිලා ඉවරයි එතකොට. ඒ කියන්නේ මොකද්ද? එයා මට රූපයක් ඇත කියලා තේරුම් අරන් ඉන්නේ. මම රූපේ වෙමි. මගේ රූපේ ස්ථිර නැහැ. එයා මමත්වෙන් ඒ රූපේ අල්ලගෙන ඉවරයි. වන්න මේකටයි සක්කාය දිට්ඨිය කියන්නේ. සක්කාය දිට්ඨිය කියන්නේ රූපය තුල මම දකින්න. මම තුල රූපය දකින්න. රූපය මම කියලා හිතනවා. මම රූපය කියලා හිතනවා. මෙන්න මේකටයි සක්කාය දිට්ඨිය කියන්නේ. එහෙනම් අර 11 ආකාර වූ රූප තුල ඒ 11 ආකාර වූ රූප ගොඩ තුල නිශ්චිතව පෙන්වන්න නිරන්තරයෙන් පවතිනා වූ මෙන්න මේ රූපයයි මම කියලා පෙන්වන්න රූපයක් නැහැ කියලා නුවණින් වටහා ගැනීම අවබෝධ කර ගැනීම තමයි සක්කාය දිට්ඨිය දුරු කිරීම කියන්නේ. එහෙනම් අන්න ඒක දුරු වුණා නම් ඒ එකක් නෙමෙයි ඔය සම්බන්ධයෙන් පහක්. රූපය, වේදනාව, සංඥාව, සංකාරය, විඥානය කියන ආකාර පහටම මේ රූප පිළිබඳව, ඒ වගේම වේදනා පිළිබඳව, සංඥා පිළිබඳව, සංකාර පිළිබඳව, විඥාන පිළිබඳව නුවණින් මෙනෙහි කරමින් බලන්න ඕන. නුවණින් මෙනෙහි කරමින් බලනකොට අන්න පේන්න ගන්නවා මේ එකම ස්කන්ධයක් තුලවත් නිශ්චිත වශයෙන් මේ මම කියලා පෙන්වන්න රූපයක් නැහැ, වේදනාවක් නැහැ, සංඥාවක් නැහැ, සංකාරයක් නැහැ, විඥානයක් නැහැ. නිච්ච වශයෙන් නැහැ. නිච්ච වශයෙන් පවතිනා වූ රූපයක්, වේදනාවක්, සංඥාවක්, සංකාරයක්, විඥානයක් නැහැ. හරියටම කියන්න පුළුවන් සුද්ධ සිංහලෙන් ගත්තොත් හරියටම කියන්න පුළුවන් රූපයක් මෙන්න මේකයි කියලා එහෙම එකක් නැහැ. ඒ අර්ථයෙන් එහි රූපයෙන් සත්‍ය පනවන්න බෑ. ඒ වගේම තමයි වේදනාව තුලත් එහෙම
මෙන්න මේ වේදනාවටයි සත්‍යය කියලා පනවන්න නිශ්චිත වශයෙන්ම නිරන්තරයෙන් පවතිනා වූ හරියටම දක්වන්න පුළුවන් වේදනාවක් නෑ. ඒ අර්ථයෙන් වේදනාව තුළින් සත්‍යය පනවන්න බෑ. ඔය විදිහටම සංඥා සංකාර විඥාන යන ආදී වශයෙන් ඒවන් උපසංහරති. ඊතුරු ස්කන්ධ ගැනත් මොනින් බලන්න. එතකොට පේනයි ඔබට මේ රූප කොට, වේදනා කොට, සංඥා කොට, සංකාර කොට, විඥාන කොට තුල රූප වේදනා සංඥා සංකාර විඥාන කොටවල් තුල සත්‍යයක් වශයෙන් නිරන්තරයෙන් පවතිනා වූ නිත්‍ය වශයෙන් පනවන්න නිත්‍ය වශයෙන් පවතිනා වූ පැවැත්මක් නොමැති බව. සත්‍යයක් වශයෙන් මේ ස්කන්ධ හඳුන්වන්න බැරි බව. මේ කිසිදු ස්කන්ධයක සත්‍යයක් යන ව්‍යවහාරයෙන් නොපවතින බව. රූපයට සත්‍ය බව රූපයට සත්‍ය කියන්නේ නැහැ බුදු පියාණන් වහන්සේ. වේදනාවට සත්‍ය කියන්නේ නැහැ, සංඥාවට සත්‍ය කියන්නේ නැහැ, සංකාරයට සත්‍ය කියන්නේ නැහැ, විඥාණයට සත්‍ය කියන්නේ නැහැ. ඒ පහටම පොදුවේ සත්‍ය කියන්නේත් නැහැ. ඒ පහට සත්‍ය කියනවා කියලා හිතන් ඉන්න එකට තමයි දෘෂ්ටියට තමයි කියන්නේ සක්කාය දිට්ඨිය කියලා. සක්කාය දිට්ඨිය කිය ඕකට තමයි. එහෙනම් දකින්න ඕනේ එහෙනම් සත්‍ය යනුවෙන් බුදු පියාණන් වහන්සේ පනවන්නේ මොකද්ද? උන්වහන්සේ පෙන්නන්නේ සත්‍ය කියලා මෙන්න මේ ස්කන්ධ කෙරෙහි තියෙන මෙන්න මේ අනවබෝධය නිසාම ඒ සිතේ ඒ ස්කන්ධ කෙරෙහි ඇල්මක් පවතිනවා. රූපය මම වෙමි, වේදනාව මම වෙමි, සංඥාව මම වෙමි, විඥාන මම වෙමි. රූපය මම වෙමි, වේදනාව මම වෙමි, සංඥාව මම වෙමි, සංකාර මම වෙමි, විඥාන මම වෙමි අනාදි වශයෙන්. මෙන්න මේ ඇල්ම තමයි තෘෂ්ණාව. මේ ඇල්ම තමයි මේ සත්‍ය වශයෙන් අපට विद्यमान වෙන්නේ. ඒ ස්කන්ධ මේ තෘෂ්ණාවෙන් පරිහරණය වෙනකොට අපිට සත්‍ය පේන්නේ. ඒ ස්කන්ධ තෘෂ්ණාවෙන් පරිහරණය වීම නතර වෙච්ච දවසට අපට අරිහතුන් වහන්සේ පේන්නේ. ඒකයි වෙනස. දැන් ගැඹුරට තව බලා ගන්න ඕන නම් විශේෂයෙන් මම අර කො යමක සූත්‍රය අරන් බලන්න. යමක සූත්‍රය අරන් බලන්න. කවුරුත්. ඊට අමතරව අචේල කස්සප ඒක තියෙන සංයුක්ත නිකායේ නිධාන සංයුක්තය අරන් බලන්න. නිධාන සංයුක්තයේ තියෙන බොහෝ සූත්‍රවල තියෙන මේ ප්‍රශ්නට උත්තර තමයි. ඊළඟට දැන් අපේ පින්වතෙක් ඇහුවා කවුද මජ්ජය ගැන, මධ්‍යම ප්‍රතිපදාව ගැන. මම එකක් ගැන කියනවා දැන්. සහ නිවැරදි කරගන්න ඕන සියලු තැන් ගැන කියනවා. හොඳට අහගන්න. එතකොට අන්න සත්‍ය යනුවෙන් එහෙනම් අන්න බුදු පියාණන් වහන්සේ පෙන්වන්නේ මේ ස්කන්ධ කෙරෙහි පවතින ඇල්මයි. ඒක අවසන් වුණාම සත්‍යයි ඉවරයි. ස්කන්ධ අවසන් වුණා. ස්කන්ධරදී ස්කන්ධ කවදද අවසන් වෙන්නේ? ස්කන්ධ වල ආයු කාලය අවසන් වෙච්ච දවසට. කර්මයෙන් ජනිත කරපු යම්කිසි ආයු කාලයක් තියෙනවා. ඒක අවසන් වෙච්ච දවසට ස්කන්ධ ඉවරයි. ස්කන්ධ පරිනිර්වාණයටපත් වෙනකොට ඉතින් අර එතන සත්‍යයකුත් නැති නිසා රහතන් වහන්සේ පරිනිර්වාණයටපත් වුණා කියන්නේ. දැන් තු කොහොම කියන්නේ ඒක? නැතුව ස්කන්ධ ටිකක් පරිනිර්වාණයටපත් වුණා කිව්වම තේරෙනවද මිනිහෙට? ඉතින් අන්න එක තෝරගන්න ඕනේ. ඒ කියන්නේ සම්මුතියයි පරමාර්ථයයි පටලව ගත්තාම අගමුල මාරු වෙනවා. ඊළඟට තව තියෙනවා. ඉවර නෑ. ඊළඟට අන්න තියෙනවා ලස්සන තැනක්. දැන් සත්වයා බුදු පියාණන් වහන්සේ විසින් නම් කරලා තියෙන බලන්න දැන් තියෙන්නේ කොහොමද? ඒකායනෝ බික්කවේ මග්ගා සත්තානං විසුද්ධිය. සත්‍යයේ විසුද්ධිය පිණිසයි මේ මාර්ගය පවතින්නේ කියලා. එහෙනම් සත්‍යයේ තෘෂ්ණාව. සුද්ධ සිංහලෙන් කිය තෘෂ්ණාව ෂේ කරගන්නයි මේ මාර්ගය තියෙන්නේ කියලා. අර තර්ක කරන්න යන වචනේ අල්ලගෙන ඒකයි වෙලා තියෙන්නේ. ဒုතිය ගද්දුල බද්ද සූත්‍රයේ අන්න ලස්සන දැනක් තියෙනවා මෙන්න බලන්න. ඒ සූත්‍රේ නම ဒုතිය ගද්දුල බද්ද සූත්‍රය. ဒုතිය ගද්දුල බද්ද සූත්‍රය. ඔය අපේ විමර්ශනයක් තියෙන පින්වතුන් බලන්න. චිත්ත සංකිලේසා භික්කවේ සත්තා සංකිලිස්සanti. චිත්ත වෝදානා සත්තා විසුද්ධ්‍යන්ති ඔයදී. මහණෙනි සත්‍යෝ සිත කිලුටු වීමෙන් කිලුටු වන්නාහය. සත්‍යෝ සිත පිරිසිදු වීමෙන් පිරිසිදු වන්නාහය. බුදු පියාණන් සත්‍යයක් විසුද්ධියක් පනවලා තියෙනවා. දැන් එක පිරිසක් සත්‍යයක් නැහැ කියලා උඩ පයින්. තව පිරිසක් සත්‍යයක් ඉන්නවා කියලා උඩ පයින්. අනිත්‍ය ධර්මයට අනුකූලව අනිත්‍ය ලක්ෂණයට අනුකූලව ස්කන්ධයන්හි යථාර්ථය නුවණින් දැක්කනම් ඒ ස්කන්ධයන් කෙරෙහි තියෙන චන්දරාගයයි මේ සත්‍යයන්ෙන් බුදු පියාණන් වහන්සේ නම් කරන්නේ කියලා තේරුම් ගත්තා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. එහෙනම් ෂේ කරන්න ඕන මොකද්ද කියලා මේ මොහොතින් පේනවනේ තෘෂ්ණාවයි ෂේ කළ යුත්තේ.
තෘෂ්ණාවයි ෂේ කළ යුත්තේ. තණ්හක්කය නිබ්බාන. උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මයේ පෙන්වලා දීලා භාගතුන් වහන්සේ මොකද්ද කියන්නේ? තෘෂ්ණාව ෂේ කරව කියලා. අන්න ඒක එතෙන්දි තමයි ධර්මයේ හොඳට දැනගන්න ඕන. කොහොමද? තෘෂ්ණාව ෂේ වීම තමයි දුක්ඛ නිරෝධය කියන්නේ. හැබැයි ඒක නිකන් කරන්න බෑ. පටිච්ච සමුප්පන්නයි සියල්ල. තෘෂ්ණාව කුමක ඵලයක්ද? තෘෂ්ණාව වේදනාවේ ඵලයක්. බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ තෘෂ්ණාව ෂේ කරව කියලා. තෘෂ්ණාව ෂේ කරව කිව්වහම එතන තර්කයෙන් අල්ලගත්තොත් මේ බුදු පියාණන් වහන්සේ තෘෂ්ණාවයි ෂේ කරන්න කියලා තියෙන්නේ කියලා ඔහු පටිච්චසමුප්පාද ධර්මයේ දැක්කේ නැති කෙනෙක්. පටිච්චසමුප්පාදය දැක්කනම් දකින්න ඕන සියල්ල හේතුඵල ධර්ම බව, පටිසම්පන්න ධර්ම බව. එහෙනම් පේන්න ඕන තෘෂ්ණාව ෂේ කරන්න නම් තෘෂ්ණාවේ සමුදය නසන්න ඕන බව. නැත්නම් තෘෂ්ණාවේ හේතුව නසන්න ඕන බව. එහෙනම් දකින්නවා තෘෂ්ණාව නසන්න නම් මොකක්ද නසන්න ඕන? වේදනා පත්‍ය තණ්හා. එහෙනම් වේදනාව නසන්න ඕන. වේදනාව නිරුද්ධ වෙන්න ඕන. වේදනා නිරෝධෝ තණ්හා නිරෝධා. එහෙනම් තණ්හාව නිරුද්ධ වෙන්න නම් වේදනාව නිරුද්ධ වෙන්න ඕන බව දකින්නවා. ඊළඟට බලනවා වේදනාව නිරුද්ධ වෙනවා. ඒ කියන්නේ ආස්වාදේ නිරුද්ධ වෙන්න ඕන. ආස්වාදේ නිරෝධ වුණොත් තමයි තණ්හාව නිරෝධ වෙන්නේ. එහෙනම් ආස්වාදේ නිරෝධ වෙන්න නම් දැන් බලනවා ආස්වාදයේ හේතුව මොකක්ද? නැත්තම් ඒ සැප වේදනාවට හේතුව මොකක්ද? රාග සම්පස්සය පස්සපච්චය වේදනා. මාතෘකාව උද්දේශ නිද්දේශ පටිනිද්දේශ වශයෙන් දකින්න ඕන. නැත්තම් උද්දේශය අල්ලගෙන විතරක් තර කරන්න පුළුවන් කෙනෙක්ට. ඒ ධර්ම විමර්ශනය කරන්න ඕන. වචනවත් එල්ලෙන්න එපා. අදහස දකින්න නුවණින්. පටිසමුපාදයට ගැලපෙනවා නම් බහ බැලුවාම පිළිහිටනවා නම් පිළිගන්න නැත්තම් පැත්ත විසි කරලා නිකන්. ස්පර්ශ ප්‍රත්‍යයෙන් තමයි වේදනාව සකස් වෙන්නේ. රාග සම්පස්සේ ප්‍රත්‍යයෙන් තමයි ආස්වාද වේදනාව හේවා සෝමනස්සහගත සුඛ වේදනාව ජනිත වෙන්නේ. එහෙනම් ආස්වාදේ නිරෝධ වෙන්න නම් රාග සම්පස්සේ නිරුද්ධ වෙන්න ඕන. පස්ස නිරෝධෝ වේදනා නිරෝධා. එහෙනම් දැන් අපි ස්පර්ශය නිරුද්ධ කරන්න ඕන. මොකද අපේ අරමුණ තෘෂ්ණාව ෂේ කිරීමයි. තෘෂ්ණාව නිරෝධ වුණොත් තමයි තණ්හා නිරෝධෝ යෝතස්සා ඒව තණ්හා අශේෂ විරාග නිරෝධෝ උපාදාන නිරෝධා. උපාදාන නිරෝධෝ භව නිරෝධා. භව නිරෝධෝ ජාති නිරෝධා. ජාති නිරෝධෝ ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනසෝ පායාස නිරුද්ධಂತಿ. ඒවමේ දස කේවලස දුක්ඛකන්දස නිරෝධෝ හෝති. නිරෝධෝ නිබ්බාන නිවනටපත් වෙන්නේ. එහෙනම් නිවනටපත් වෙන නම් තණ්හාව ෂේ වෙන්න ඕන. තණ්හාව ෂේ වෙන්න නම් තණ්හාව නිරුද්ධ වෙන්න නම් ආස්වාදේ නිරුද්ධ වෙන්න ඕන. සැප වේදනා නිරුද්ධ වෙන්න ඕන. වේදනා නිරෝධෝ තණ්හා නිරෝධා. වේදනා නිරෝධ වෙන්න නම් ස්පර්ශයෙන් නිරුද්ධ වෙන්න ඕන. පස්ස නිරෝධෝ වේදනා නිරෝධා. මොන ස්පර්ශයේද? රාග සම්පස්සය. රාග සම්පස්සේ නිරුද්ධ වෙන්න ඕන. පස්ස නිරෝධෝ වේදනා නිරෝධා. රාග සම්පස්සේ නිරුද්ධ වෙන්න නම් සලආයතන නිරුද්ධ වෙන්න ඕන. රාග සලආයතන නිරුද්ධ වෙන්න ඕන. සලආයතන නිරෝධෝ පස්ස නිරෝධා. රාග සලආයතන නිරුද්ධ වෙන්න නම් රාගෙන් ක්‍රියාත්මක පංච උපාදානස්කන්ධ ක්‍රියාවලිය නිරුද්ධ වෙන්න ඕන. නාම රූප රාගෙන් සකස් වන නාම රූප නිරුද්ධ වෙන්න ඕන. එහෙනම් නාම රූප නිරෝධෝ සලආයතන නිරෝධා. නාම රූප නිරෝධ වෙන්න නම් රාග විඤ්ඤාණ නිරුද්ධ වෙන්න ඕන. විඤ්ඤාණ නිරෝධෝ නාම රූප නිරෝධා. විඤ්ඤාණ නිරුද්ධ වෙන්න නම් සංඛාර නිරුද්ධ වෙන්න ඕන. රාග සංඛාර නිරුද්ධ වෙන්න ඕන. සංඛාර නිරෝධෝ විඤ්ඤාණ නිරෝධා. රාග චේතනා නිරුද්ධ වෙන්න ඕන. සංඛාර නිරෝධෝ විඤ්ඤාණ නිරෝධා. එහෙනම් රාග චේතනා නිරුද්ධ වෙන්න නම් අවිජ්ජා නිරුද්ධ වෙන්න ඕන. අවිජ්ජා නිරෝධෝ සංඛාර නිරෝධා. එහෙනම් අවිජ්ජායන කුමක්ද? ආස්වාදයේ සැපයි. ආස්වාදයේ කාමයේ සැපයි. යනාදී වශයෙන් මේ මුලා සහගතව පවතින මානසිකත්වයේ ඒ මානසිකත්වයේ පවතිනකන් ඒ මානසිකත්වයෙන් ප්‍රත්‍ය වේලා රාග චේතනා උපදිනවා. එහි ඵලයක් වශයෙන් සංප්‍රයුක්ත වශයෙන් දේශ මොහ චේතනා සකස් වෙනවා. එතකොට තමයි අවිජ්ජා පත්‍ය සංඛාර සංඛාර පත්‍ය විඥාන විඥාන පත්‍ය නාම රූප නාම රූප පත්‍ය සලආයතන සලආයතන පත්‍ය පස්සෝ පස්ස පත්‍ය වේදනා වේදනා පත්‍ය තණ්හාන් තණ්හා දක්වා ගියා. ඉතින් එතනින් එහාට ගියා නම් තණ්හා පත්‍ය උපාදාන උපාදාන පත්‍ය භව භව පත්‍ය ජාති ජාති පත්‍ය ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමන සුපායස සම්භවಂತಿ ඒව මේ දස කේවලස දුක්ඛ සමුදය හෝති. අන දුක්ඛ ස්කන්ධය සමුදය වුණා. එහෙනම් දුක්ඛ ස්කන්ධය නිරුද්ධ වෙන්න නම් තෘෂ්ණාව ෂේ වෙන්න ඕන. තෘෂ්ණාව ෂේ වෙන්න නම් තෘෂ්ණාවේ මූල සිඳලන්න ඕන අවිජ්ජාව නසන්න ඕන. එතකොට සියල්ල අවසන් වෙනවා. එහෙනම් බුදු පියාණන් වහන්සේ මොකද දේශනා කරේ? තෘෂ්ණාව පවතින දුරු සත්‍ය වසන. ඒකයි සුද්ධ සිංහලෙන් කිව්වේ. තෘෂ්ණාව පවතින තුරු ස්කන්ධයන් කෙරෙහි එහි සත්‍ය වසන.
යම් කලක තෘෂ්ණාව අවසන් වුණාද එදාට සත්‍ය අවසන්. ආයි වාද ભેද ඇති වෙන්නේ නැති වෙයි කියලා මං හිතනවා. කියන දේ තේරුම් ගන්න බැරි නම් කරන්න දෙයක් නෑ අපිට. ඊළඟට බුදු පියාණන් වහන්සේ තව ලස්සන දෙයක් එකෙන් පෙන්නනවා. ඊළඟට පෙන්නනවා මෙන්න බලන්න. එහෙනම් මේ සත්‍යය අනුවෙන් මොකද්ද මේ අපි දකින්නේ? ඒ තමයි තෘෂ්ණාවෙන් යුක්තව මේ සිත ක්‍රියාත්මක වන ස්වභාවයයි අපි දකින්නේ. තම්පිකෝ භික්කවේ චරණං නාම චිත්තං චිත්තේනේව චිත්තිං තේනපිකෝ භික්කවේ චරණේන චිත්තේන චිත්තං චංචේව චිත්තතරං ඒ කියන පොඩ්ඩක් දුෂ්කරයි. ඉතින් ඒවා අදාගෙන කියවන්න ඕන. මෙතන පෙන්නන්නේ මොකද්ද? මේක අපි අර්ථය ගත්තොත් මේකේ තියෙන්නේ මොකද්ද? බුදු පියාණන් වහන්සේ පෙන්නනවා මේ හිතින්ම හදපු චිත්‍රයක් මේ සත්‍යය කියන්නේ. තෘෂ්ණාවෙන් සකස් කරපු සත්‍යයක් මේ සත්‍යය කියන්නේ. දැන් මිනිසෙක් චිත්‍ර ශිල්පියෙක් යම්කිසි වර්ණ රටාවක් අරගෙන වර්ණ ටිකක් අරගෙන එයාට පුළුවන් සිතුවම් අඳින්න. ස්ත්‍රී රූප පුරුෂ රූප අඳින්න පුළුවන්. මේ සියලු රූප ඇන්දේ කවුද? අර පුද්ගලයා වශයෙන් අපිට පේන්නේ නෑ. පුද්ගලයාගේ සිත ඇන්දේ. සිතින් තමයි රූප ජනිත කරන්නේ. සිතේ හටගත්තා වූ රූපේ තමයි අපට පත්‍රිකාව තුළ දකින්න ලැබෙන්නේ. ඒ සටහන තුළ දකින්න ලැබෙන්නේ. ඉතින් තමයි මේ රූපේ හදලා තියෙන්නේ. ওই විදිහටම ඔය උදාහරණයක් උන්වහන්සේ පෙන්නන ওই විදිහටම සිතින් හදන සත්‍යය. ඒ සත්‍යය තමයි මේ එළියට ඇවිල්ලා ලස්සනට ඇඳුම් ඇඳගෙන දැන් අර චිත්‍රය අපිට දැන් චිත්‍රය අඳින්නේ අපි අර. දැන් සිත්තරේ Tamanට ඕන චිත්‍රය අඳිනවා. එතකොට එයාට ඕන විදිහට ආභරණ අඳිනවා, ඒකට ඇඳුම් අඳිනවා, රැවුල කොණ්ඩේ. ඉස්පුරුෂයෙක් නම් ඒ විදිහට රැවුල කොණ්ඩේ ඕකේ අනිකුත් අංගපසක සකස් කරනවා. ඇඳුම් අඳිනවා, ආභරණ අඳිනවා, කඩු කිනිසි ගහනවා. අර මේ ඔක්කොම රජෙක් විදිහට හරි ඇමතියෙක් විදිහට හරි ඕන විදිහකට යාට මේ චිත්‍රය අඳින්න පුළුවන්. ඒ වගේම ස්ත්‍රී රූපයක් අඳිනවා නම් ඊට අදාළව ඒ ලක්ෂණ ටික ඇතුළත් කරලා ඒ රූපේ හදනවා. අඳිනවා. එතකොට ඒක සිතෙන් ජනිත වෙච්ච රූපයක්, චිත්තජ රූපයක් කියවක. ඔන්න ඔය වැඩේම සිත විසින් කරනවා. සිතින් හදපු රූපේ තමයි අපිට එළියේ පේන්න තියෙන්නේ. එයා තමයි ආභරණ දැඳගෙන, පච්ච කොටාගෙන, එක එක විදිහට කොණ්ඩේ සරසගෙන, ඇහි බෙම ගාගෙන, මූණ පැහැපත් කරගෙන යනාදි වශයෙන් ඇඳුම් ඇඳගෙන විවිධාකාර චිත්‍ර වශයෙන් මේ පේන්නේ. මේ හිතින් හදපු චිත්‍රයක් මේ පේන්නේ. ඒ චිත්‍රය හැදුවේ කෙසේද? තෘෂ්ණාවෙන්. මොකටද? කර්ම රැස් කරගන්න. ඒ චිත්‍රය හදලා තියෙන්නේ කර්ම රැස් කරගන්න. අන තේරුම් ගන්න ඕනේ එහෙනම්. එහෙනම් මේ සත්‍යයක් වශයෙන් මේ සැරිසරන්නේ හිතින් තෘෂ්ණාවෙන් සකස් කරපු රූපයක්. සුද්ධ සිංහලෙන්. එහෙනම් සත්‍ය වශයෙන් විද්‍යමාන වෙන්නේ මේ සිතින් තෘෂ්ණාවෙන් හදපු රූපයක්. ඒ තෘෂ්ණාවෙන් හදපු රූපය මේ ස්කන්ධ පරිහරණය කරනකොට මේ ස්කන්ධ ක්‍රියාත්මක කරනකොට අපට ඒ නාම රූප තුල සත්‍යයක විද්‍යමාන වෙනවා. එතකොට ලෝකයා රැවටෙනවා මේ නාම රූප තමයි සත්‍යය කියලා. ඕක තමයි ලෝකේ පවතින මුලාව. ඔය මුලාවෙන් නිදහස් වෙන්න නම් අනිත්‍ය ලක්ෂණය දකින්න ඕන. එතකොට පේන්න ගන්නව එහෙනම් මේ ස්කන්ධ කෙරෙහි තියෙනා තෘෂ්ණාව යනු ඒකාන්තේම දුකක් කියලා. ඒක කිව්වේ යදනිච්ඡන් තන් දුක්ඛං කියලා. මොකද අයිතියක් නැති යමක් අයිතියක් ඇතිසේ හිතාගෙන ඉන්න එක තමයි දුක. රූපය පිළිබඳ සත්‍යයට ඒ තෘෂ්ණාවෙන් සකස් වෙලා ඉන්න සත්‍යයට ඒ රූපේ කිසිම අයිතියක් නැහැ. වේදනාවේ කිසිම අයිතියක් නැහැ. සංඥාවේ කිසිම අයිතියක් නැහැ. සංකාරේ කිසිම අයිතියක් නැහැ. විඥානේ කිසිම අයිතියක් නැහැ. අයිතියක් නැති යමක් මගේ කියලා හිතාගෙන ඒ වෙනුවෙන් වෙහෙසන එක තමයි සත්‍යයට තියෙන දුක. ඒ වෙහෙසීම තුල අවසාන ලැබෙන දෙයක් නැහැ. ඒ අර්ථයෙන් අසාරයි. ඒක තේරුම් ගත්තොත් මේ සියලු ස්කන්ධයන් කෙරෙහි පවතින චන්දරාගෙන් නිදහස් වෙනවා හිත. එතකොට ඔන්න බුදු පියාණන් වහන්සේ යන්න පෙන්නලා දෙනවා. එහෙනම් මේ හිතින්ම හදපු චිත්‍රයක් තමයි මේ සැරිසරණ තෘෂ්ණාවෙන් හදපු චිත්‍රයක්. ඊළඟට තව තියෙනවා මම ඒ ඔක්කොම සූත්‍ර මේ වෙලාව කියන්න යන්නේ නැහැ. මම ඔබට ඒක දහම් පත්‍රිකාවක් වශයෙන් හදලා දෙනවා ඉස්සරහට. දැන්ටත් හදලා තියෙන භාගයක්. ලබ සතියේදී වගේ මම ඒක දෙන්නම්. මොකද ගොඩක් අයට තියෙන ප්‍රශ්නයන් නිසා ඔබ. ඇත්තට මෙහෙමයි කාටවත් දොස් කියනවා කියලා හිතන්න එපා. කිසි කෙනෙක්ට දොස් කියන්නේ නැහැ මම. තර්කවාද කරන්න. හැබැයි අර කිව්වා වගේ අපේ අර ගෞරවනීය මෙහෙණින් වහන්සේ යමක් සිහිපත් කළා අපේ සීල් මාතා උත්තමාවිය. යමක් සිහිපත් කළා. ඒ කියන්නේ
තර්කවාද කරන්න ඕන අවබෝධය පිණිසයි. අනවබෝධය පිණිස නෙවෙයි. තමන් යමක් දන්නේ නැත්නම් දන්නේ නැති දේ විමර්ශනය කිරීම පිණිස යම් කිසි තර්කයක් වාදයක් නැගුවට කමන්නේ. එහෙම නැතුව අර සත්‍යකයා වගේ මම දිනනවා ඕම් බලහන් ඇවිල්ලා වෙන වැඩේ කියලා හිතාගෙන නම් එන්න එපා. එහෙම ඇවිල්ලා තේරුමක් නැහැ. මොකද මේ තියෙන්නේ බුදුරජාණන් වහන්සේගේ ධර්ම. මගේ ධර්මෙ නෙවෙයි. ඊළඟට තියෙන සංයුක්ත නිකාය නිදාන වර්ගයේ නිදාන සංයුක්තේ ආහාර වර්ගයේ අචේල කස්සප සූත්‍රය. ඔන්න වටිනා සූත්‍ර. මේ ධර්මයේ ටිකක් ගැඹුරින් හොයන අපේ පින්වතුන් බලන්න ඕන සූත්‍ර. අචේල කස්සප, තිම්බරුක, කච්චායන ගොත්ත, ඊළඟට මං කියුවේ යමක ওই සූත්‍ර දැන් මේ මං ඔය කියන අචේල කස්සප, කච්චායන ගොත්ත, තිම්බරුක ආදී සූත්‍ර ටික තියෙනවා සංයුක්ත නිකාය නිදාන සංයුක්ත නිදාන වර්ගයේ. අරන් බලන්න ආහාර වර්ගයේ තමයි සංයුක්ත නිකායේ නිදාන සංයුක්තයේ ආහාර වර්ගයේ ඔය සූත්‍ර ටික තියෙනවා. දැන් මෙන්න බලන්න මේ කතා පුවත අචේල කස්සප කියන ඔහු ඒ වෙනකොට පරිබ්‍රාජකෙක්. අචේල කස්සප පරිබ්‍රාජකයා පිළිබඳ ලස්සන කතාවක් තියෙනවා. අචේල කස්සප කියලා කියන්නේ ටිකක් ධර්මය අහලා වෙහෙසක් ඇතිනේ. අචේල කස්සප කියලා කියන්නේ පරිබ්‍රාජකෙක්, නිගණ්ඨ කෙනෙක්. නිගණ්ඨ ආගමිකයෙක් ඒ දවස්වල. එතුමාගේ යාළුවෙක් තමයි චිත්ත ගෘහපතිතුමා. පොඩි කාලේ ඉඳන්ම දෙන්න යාළුවෝ. ඉතින් දෙන්න ලොකු වුණා. ඊට පස්සේ අචේල කස්සප නිගණ්ඨාරාමයකට ගියා. චිත්ත ගෘහපතිතුමාට පස්සේ කාලෙක අසිරිමත් වූ බුදු පියාණන් වහන්සේ මුණ ගැහිලා ඔහු අනාගාමී ඵලලාභියෙක් බවට පත් වුණා. දැන් ඔහොම හිටියා. ඉන්නකොට දවසක් වසර 30කට පමණ පස්සේ කියන්නේ සෑහෙන කාලයකට පස්සේ මේ යාළුවෝ දෙන්නෙක්ට මුණ ගැහුණා නැවත. අඳුරගත්ත දෙන්න කතා කරා. ඊට පස්සේ ඇහුවා ඉතින් විස්තර කතා කරලා ඇහුවා දැන් මේ අපි දෙන්නම සත්‍ය හොයපු දෙන්නෙක් ඒ කාලේ. අචේල කස්සප අචේල කස්සපතුමා ඇහුවා චිත්ත ගෘහපතිතුමාගෙන් ඔබ සත්‍ය හොයපු කෙනෙක්. ඔබට සත්‍ය මුණ ගැහුණාද? ඔබ කොයි මාර්ගෙද ගියේ? ඒකට කිව්වා මට සත්‍ය මුණ ගැහුණා. මං මේ අසිරිමත් වූ සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ ශාසනයට ඇතුළත් වුණේ උන්වහන්සේ මට මඟ පෙන්නුවා. මං දැන් චතුර්ථ ධ්‍යානට සමවදින්න පුළුවන් බුද්ධ ශ්‍රාවකෙක්. මම ඕරම්භාගයේ සංයෝජන. ඒ කියන්නේ කිව්වේ සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරමාස කාමරාග පටික කියන මේ කාම ලෝකයේ උපතට හේතු වන සියලු උප්පත්ති සංයෝජන අවසන් කරා කියලා. ඒ කිව්වේ අනාගාමී ඵලයටපත් වෙලා ඉන්නේ කියලා කිව්වා. ඊට පස්සේ අචේල කස්සප කිව්වා දැන් මම පැවිද්දෙක්. නිගණ්ඨයෙක් නමුත් පැවිද්දෙක්. ඔබ ගිහියෙක්. ගිහියෙක් වෙච්ච ඔබම ගිහි ජීවිතේ ඉඳගෙනම උසස් ඥාන අවබෝධ කරගෙන උසස් ඥාන පහල කරගෙන උත්තරී මනස ධම පහල කරගෙන එහෙනම් ඔබේ ගමන නිෂ්ඵල වෙලා නැහැ. ඔබගේ මේ ගෙවිච්ච වසර 30ක කාලේ අපති ගිහින් නැහැ. ඔබ ප්‍රයෝජනයක් ලැබලා ඔබට මහ ඵලයක් ලැබිලානේ. ඔබ අනුගමනය කරපු ධර්ම එහෙනම් සැබෑවක්. ඒක යථාර්ථවාදී ධර්මයක් කියලා. ඊට පස්සේ චිත්ත ගෘහපතිතුමා ඇහුවා දැන් ඔබ අවුරුදු 30ක් නිගණ්ඨයෙක් වශයෙන් ඉඳලා ඔබට ලැබිච්ච ඵලයක් එහෙම නැද්ද කියලා. එතකොට කොහොම මට ඵලයක් ලැබිලා තියෙනවා. මොකද්ද? මේ හෙළුවයි, තට්ටෙයි, මොනර පිලයි කියලා. මොකද මේ නිගණ්ඨයෝ පොළොව පිහිද තමයි යන්නේ. කුමිසතුන් කෝඹින් එහෙම පෑගෙයි කියලා පරම අවිහිංසාවාදී. ඒ වගේම දිගම්බර ඇඳුම් නැතුවයි ඉන්නේ. දැන් හිසත් මුඩු ගාලා. එච්චරයිකෝ මට ඉතුරුනේ. එහෙම කිව්වට පස්සේ කිව්වා එහෙනම් ඔබ ඔය හිස් පැවිද්ද අතහැරලා දාලා අපගේ ශාන්තිනායක සම්මා සම්බුදු පියාණන් වහන්සේ ගාව පැවිදියි. කිව්වාම අනේ කොච්චර දෙයක්ද කියලා ඉතින් උන්වහන්සේ හොයාගෙන එනවා. ඉතින් ඇවිල්ලා පස්සේ පැවිදි වෙනවා. පැවිදි වෙන්න ඉස්සෙල්ලා කතාව මේ ඒ සූත්‍රයේ අචේල කස්සප දෙකේම නම අචේල කස්සප තමයි. මේක තියෙන්නේ සංයුක්ත නිකාය නිදාන වර්ගයේ නිදාන සංයුක්ත ආහාර වර්ගයේ කියන කොටසේ. දැන් ඇවිල්ලා මේ අචේල කස්සප මේ නිගණ්ඨතුමා බුදු පියාණන් වහන්සේ පිණ්ඩපාතේ වඩිනකොට වේළුවනාරාමේ වැඩවසන කාලේ රජගහ නුවර උන්වහන්සේ උදෑසන පිණ්ඩපාතේ වඩිනකොට පිටිපස්සෙන් දුවගෙන ආවා.
ඇවිල්ලා ඉවර වෙලා උන්වහන්සේ අතුල්ගමට වැඩලා පින්ඩපාතේ වැඩලා ගමන් කරනකොට දුවගෙන ගිහිල්ලා මොකට දැන් ධර්ම පිළිබඳ ලොකු හදිසියක් තියෙන්නේ. දුවගෙන ගිහිල්ලා බුදු පියාණන් වහන්සේගෙන් ප්‍රශ්නයක් ඇහුවා. ස්වාමීනි මට ප්‍රශ්නයක් අහන්න අවසරද? බුදු පියාණන් වහන්සේ කිව්වා මේ ප්‍රශ්නයක් අහන්න කාලේ නෙවෙයි. මං තාම අතුල්ගමට පිවිසියා විතරයි. තව ටිකක් දුර ගිහිල්ලා ඇහුවා ස්වාමීනි මට ප්‍රශ්නයක් අහන්න පුළුවන්ද? ඔබට ප්‍රශ්නයක් අහන්න වෙලාව නෙවෙයි මේක. තාම මම මේ ගමට ඇතුළු වුණා විතරයි. ඊට පස්සේ තවදුරටත් ගිහිල්ලා ඇහුවා මට ප්‍රශ්නයක් අහන්න පුළුවන්ද? ඉතින් බුදු පියාණන් වහන්සේ තුන්වෙනි වතාවට ප්‍රතික්ෂේප කරා ප්‍රශ්නයක් අහන්න බෑ. මං ඇතුළු ගමට පිවිසියා විතරයි. ඊට පස්සේ අචේල කස්සපතුමා අහනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ බොහෝ කොට අහන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔබ වහන්සේ වෙහෙසන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මට කෙටියෙන් පිළිතුරක් දුන්නා නම් ඇති. කිව්වහම බුදු පියාණන් වහන්සේ එසේනම් අසව කාශ්‍යපේ කියන. ඊට පස්සේ බුදු පියාණන් වහන්සේගෙන් අහන්නේ මොකද්ද? ස්වාමීනි මේ දුක තමන් විසින් කරන ලද්දක්ද? බුදු පියාණන් වහන්සේ කියනවා නැහැ කාශ්‍යප. නැහැ කස්සප. ඊට පස්සේ අහනවා ස්වාමීනි එහෙනම් දුක අනුන් විසින් කරන ලද්දක්ද? නැහැ කස්සප. එහෙනම් තමන් විසිනුත් අනුන් විසිනුත් කරන ලද්දක්ද? නැහැ කස්සප. එහෙනම් ස්වාමීනි මේ දුක ඉබේ හටගත්තක්ද? නැහැ කස්සප. ඊට පස්සේ බුදු පියාණන් වහන්සේගෙන් අහනවා එහෙමනම් ස්වාමීනි දුක කියලා දෙයක් නැද්ද? තියෙනවා කස්සප. ඊට පස්සේ අහනවා ඔබ වහන්සේ දුක ගැන දන්නේ නැද්ද? මම දන්නවා. මම දකින්නවා දුක. ඊට පස්සේ අචේල කස්සප ඊටාම කරුණාවෙන් බැගපත් අයදිනවා ස්වාමීනි මං දැන් දුක තමා විසින් කරන්නක්ද කියලා ඇහුවා ඔබ වහන්සේ නැහැ කිව්වා. දුක අනුන් විසින් කරන්නක්ද කියලා ඇහුවා ඒත් ඔබ වහන්සේ නැහැ කිව්වා. දුක තමන් විසින් සහ අනුන් විසින් කරවන්නක්ද කියලා ඇහුවාම ඒත් ඔබ වහන්සේ නැහැ කිව්වා. දුක ඉබේ හට ගන්නක්ද කියලා ඇහුවාම ඒත් ඔබ වහන්සේ නැහැ කිව්වා. දුක පවතිනවද කියලා ඇහුවාම ඔබ වහන්සේ පවතිනවා කියලා කිව්වා. දුක ගැන ඔබ වහන්සේ දන්නවද කියලා ඇහුවාම දන්නවා කියලා කිව්වා. එහෙනම් අනේ ස්වාමීනි කරුණාවෙන් මට මේ දුක පිළිබඳ තේරුම් කරලා දෙන්න. ඒ දුක පිළිබඳ දේශනා කරන්න කියලා කිව්වහම දුක සහ දුකේ නිරෝධය පිළිබඳ දේශනා කරන්න කොහොම අන්න බුදු පියාණන් වහන්සේ උත්තර දෙන පටන් ගන්නවා මෙන්න මෙහෙම. සියලු අන්තවලින් නිදහස් වෙන්න. කොහොමද? සෝ කරෝති සෝ පටිසංවේදියති කෝ කස්සප ආදිතෝ සතෝ සයංකතං දුක්ඛන්ති ඉදවදං ඉතිවදං සස්සතං ඒතං පරේති කාශ්‍යපය තමන් කරයි තමන් විඳීයයි මුලදීම මෙසේ දුක තමා විසින් කරන ලද්දේයි කියන තැනැත්තේ ශාශ්වත දෘෂ්ටියට පැමිණි. ඔන්න දැන් ඔය ගොඩක් අය බනහනකොට ප්‍රශ්න අහනකොට මේ මතු කරන ප්‍රශ්නයක් තමයි මේ අපි කරගත්ත දේනේ. මේ අපිනේ කරගත්තේ. මේ අපි ඉතින් කරගත්තකට විපාක ගෙවන්න එපා යනාදි වශයෙන්. දැන් බලන්න ඕන මේවා. සම්මුතික වශයෙන් යම් තැන් වලදී එහෙම කිව්වට පරමාර්ථ වශයෙන් කියන්නේ සම්මුතික වශයෙන් කෙනෙක්ට එහෙම කියන්න පුළුවන් කෙනෙක්. හැබැයි පරමාර්ථ වශයෙන් ඔබ ඉන්නේ එතනද කියලා බලන්න ඕන. ඇත්තටම දුක තමන් විසින් කරගත්ත එකක්ද කියලායි ඔබ හිතන්නේ දුක තමා විසින් කරගත්ත දෙයක්ද? දුක උදා වුණේ තමා විසින් කරපු දෙයක් නිසාද? දුක උදා කරගන්නේ තමන්ද අනාදි වශයෙන් දකින්න ඕන. අන්න බුදු පියාණන් වහන්සේ කියනවා මොකද්ද උන්වහන්සේ දේශනා සෝ කරෝති සෝ පටිසංවේදියති කෝ කස්සප ආදිතෝ සතෝ සයංකතං දුක්ඛන්ති ඉති වදං සස්සතං ඒතං පරේති. කස්සප තමන් කරයි තමන් විසින් විඳීයයි මුලදීම දුක ගැන මෙසේ කල්පනා කරන තැනැත්තේ ශාශ්වත දෘෂ්ටියට පැමිණෙයි. ඊළඟට දේශනා කරන උන්වහන්සේ මොකද්ද? අඤ්ඤෝ කරෝති අඤ්ඤෝ පටිසංවේදියති කෝ කස්සප වේදනාභි තුන්නස්ස සතෝ පරංකතං දුක්ඛන්ති ඉතිවදං උච්ඡේදං ඒතං පරේති. කාශ්‍යපය අනෙකෙක් කරයි අනෙකෙක් විඳීයයි මෙසේ දුක පිළිබඳ වේදනාව යුක්ත කල්හි දුක අනුන් විසින් කරන ලදයි කියන තැනැත්තේ උච්ඡේද දෘෂ්ටියට පැමිණේ. සුද්ධ සිංහලෙන් කිව්වොත් මේ දුක්ඛ ස්කන්ධය උදා වීම තමන් විසින් කරගත් දෙයක් කියලා හිතනවා නම් කෙනෙක් ඔහු ඉන්නේ ශාශ්වත දෘෂ්ටි. මේ දුක්ඛ ස්කන්ධය අනුන් නිසා උදා වෙච්ච එකක් කියලා හිතනවා නම් ඔහු ඉන්නේ උච්ඡේද දෘෂ්ටි කියලායි අචේල කස්සප සූත්‍රයේ භාගතුන් වහන්සේ පෙන්වා දෙන්නේ. ඊට පස්සේ මොකද්ද උන්වහන්සේ පෙන්වා දෙන්නේ? ඔන්න ඉස්සෙල් ඇහුවා අපේ මං හිතන අනුරුද්ධ මහත්තයා වගේම දිල්හාන් මහත්තයා වගේම ජයන්ත මහත්තයා ඇහුවා මජ්ක්‍ධිම පටිපදාව ගැන, මජ්ජය ගැන.
මොකද්ද කිව්වේ? මත් වීමෙන් නිදහස් වීමද මොකක්ද කිව්වා. මෙන්න බුදු පියාණන් වහන්සේ මජ්ජේ දක්වන හැටි. දැන් ඔන්න අන්ත දෙක කිව්වා. ඔන්න අන්ත දෙක. එක අන්තයක් තමයි ශාස්වත අන්තය. අනිත් අන්තය තමයි උච්ඡේද අන්තය. ශාස්වත අන්තය උච්ඡේද අන්තයයි. ඒ කියන්නේ මේ දුක්ඛ ස්කන්ධය ආත්මයක් විසින් මේ දුක්ඛ ස්කන්ධය ආත්මයක් විසින් පහල කරන ලද්දක්යයි සිටීම උච්චේ මේ ආත්ම මේ දුක්ඛ ස්කන්ධය ආත්මයක් විසින් පහල කරන ලද්දක්යයි සිටීම ශාස්වත දෘෂ්ටියයි. ආත්මයක් ඇත කියන අන්තය. මේ දුක්ඛ ස්කන්ධය දෙවියන් වහන්සේ හරි කවුරු හරි විසින් පහල කරන ලද්දක්යයි සිතන එක උච්ඡේද දෘෂ්ටියයි. Taman නිදහස් වෙලා එතනින්. උච්ඡේද දෘෂ්ටියයි භවෙන් අවසන් මේක. මොකද දෙවියන් වහන්සේනේ පහල කරලා තියෙන්නේ. ඒ නිසා. එතකොට අන්න අනුන් විසින් කරන ලද්දක්යයි සිටීම උච්ඡේද දෘෂ්ටියයි. ඒකට කියනවා අනාත්මවාදී. ඔන්න අන්ත දෙක. ආත්මවාදී අනාත්මවාදී. දෘෂ්ටි දෙක ශාස්වත දෘෂ්ටිය උච්ඡේද දෘෂ්ටිය. එහෙනම් ඒකෙම දැන් දකින්න ඕන දුක්ඛ ස්කන්ධය මේක හොඳට ආයි මම නැවතත් කියන්නේ ඒකයි. අන්තවලින් නිදහස් වෙන්න. දුක්ඛ ස්කන්ධය තමන් විසින් උපදවා ගත්තාය කියන දෘෂ්ටිය ශාස්වත දෘෂ්ටිය. එතන තියෙන්නේ ආත්මවාදය. දුක්ඛ ස්කන්ධය අනුන් නිසා උදා වුණාය කියලා දැකීම තුල තියෙන්නේ උච්ඡේද දෘෂ්ටිය. එතන පවතින අනාත්මවාදය. මෙන්න අන්ත දෙක. දැන් බුදු පියාණන් වහන්සේ අචේල කස්සප ඒ නිගණ්ඨතුමාට කිව්වා මේ අන්ත දෙකෙම නිදහස් වෙන්න. දේමේ බික්කයන්තා පබ්බචිතේ නැසෙවිතබ්බා කිව්වේ ඕකයි. ඊළඟට ඒකම තමයි අර අත්තකිලමතානු කාමසුකල්ලිකානු යන ආදී වශයෙන් උත් පෙන්වන්නේ වෙන විග්‍රහයක් වශයෙන්. දැන් එහෙනම් ඔන්න අන්ත දෙකටම වැටෙන්න එපා. ඔය දෙකටම වැටෙන්නේ නැතුව දකින්න ඕන විදිහ බුදු පියාණන් වහන්සේ මෙන්න දේශනා කරනවා. ඒතේතේ කස්සප උබෝ අන්තෝ අනුපගම්ම මජ්ජේන තථාගතෝ ධම්මං දේශේති. වෙටි. දැන් කිව්වනේ මොකද්ද මජ්ජේ කියන්නේ මත් වෙනවද මොකක්ද කියලා. දැන් අන්න එහෙම කියන අයට ඔන්න තියෙන උත්තරේ බලා ගන්න මේ සූත්‍ර තුනකම තියෙනවා. තිම්බරුක, කච්ච, අචේල කස්සප, කච්චානකොත්ත කියන සූත්‍ර තුනේම තියෙනවා. අරන් බලන්න පුළුවන්. මේක තියෙන්නේ සංයුක්ත නිකායේ නිදාන සංයුක්තේ ආහාර වර්ගයේ. ඒතේ දේ කස්සප උබෝ අන්තේ අනුපගම්ම මජ්ජේන තථාගතෝ ධම්මං දේශේති. කෙසේද? අවිජ්ජා පත්‍ය සංඛාර සංඛාර පත්‍ය විඥානං විඥාන පත්‍ය නාම රූපං නාම රූප පත්‍ය සලආයතනං යනාදී වශයෙන් එහෙම ගියාම ඒව මේ තස කේවලස්ස දුක්ඛක්ඛන්දස්ස සමුදය හෝති. ඒ සමුදය මෙන්න නිරෝධය අවිජ්ජායත්තේව අශේෂ විරාග නිරෝධෝ සංඛාර නිරෝධා සංඛාර නිරෝධ විඥාන නිරෝධා යනාදී වශයෙන් ගියාම ඒව මේ තස කේවලස්ස දුක්ඛක්ඛන්දස්ස නිරෝධෝ හෝති. කාශ්‍යපය ඒ මේ ශාස්ත්‍රත සහ උච්ඡේද යන අන්ත දෙකටම නොපෙමින මධ්‍යම ප්‍රතිපදාවේ සිට තථාගතයන් වහන්සේ ධර්මයේ දේශනා කරනසේක. ඒකෙසේද අවිජ්ජා පත්‍ය සංඛාර සංඛාර පත්‍ය විඥාන. දැන් ඔතන කිව්වේ නැහැ කවුරුවත් ගැන. සත්‍යයක් ගැන කිව්වෙත් නැහැ, පුද්ගලයෙක් ගැන කිව්වෙත් නැහැ. ඔතන පෙන්වුවේ ධර්මතා ටිකක් විතරයි. අවිජ්ජා ප්‍රත්‍යයෙන් සංඛාර උපදිනවා, සංඛාර ප්‍රත්‍යයෙන් විඥාන උපදිනවා, විඥාන ප්‍රත්‍යයෙන් නාම රූප උපදිනවා. කෙලවරට ගියාම ඒව මේ තස්ස කේවලස දුක්ඛක්ඛන්ධ සමුදය හෝති කියලා දුක්ඛ ස්කන්ධයක් සමුදය වුණා කියලා උන්වහන්සේ පෙන්වුවා මිසක් අවිජ්ජාව සංඛාර නාම රූප විඥාන සලආයතන ස්පර්ශ වේදනා තණ්හා උපාදාන භව ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේ දුක් දෝමන සූපායස කිසිවක් සත්‍යයක් වශයෙන් නම් කළේ නැහැ උන්වහන්සේ. හොඳට බලන්න. ඒ සියල්ල අනත්ත් ධර්ම ආත්මීය සාරයෙන් ශූන්‍යයි කියලා උන්වහන්සේ පෙන්වුවේ. අර තෘෂ්ණාවට සත්‍යය කියලා පැනෙව්වේ ඒ සත්වත්වය අර සිතින් හදන රූපෙහි පවතින නිසා. චිත්තජ රූපය කියලා අපි එකට කියන්නේ. තෘෂ්ණාවෙන් හදන චිත්තජ රූපයයි සත්වයා වෙන කිසිවක් නොවේ. සත්වය යනු තෘෂ්ණාවෙන් හදන චිත්තජ රූපයයි. එහෙනම් යම්කිසි සිතක තෘෂ්ණාව පවතින තුරු ඒ සිතේ තෘෂ්ණාවෙන් හැදෙන චිත්තජ රූපය දකින්න පුළුවන්. එතෙක් ඒ ස්කන්ධයන් තුල සත්වයක් විද්‍යමානයි මායාවක්. අන්න ඒකයි දකින්න ඕන. එහෙනම් තෘෂ්ණා අවසන් වුණාම මොකද වෙන්නේ? ඒ සිතට නැවත සත්‍යයක් හදාගන්න බෑ. එදාට රහතන් වහන්සේ. එහෙනම් අන්න බුදු පියාණන් වහන්සේ අපට පෙන්වනවා මේ අචේල කස්සප සූත්‍රයේදී මජ්ක්‍ධිම පටිපදාව කියන්නේ මොකක්ද කියලා. ඒ වගේම සංයුක්ත නිකායේ නිදාන සංයුත්තේ ආහාර වර්ගයේ අනිත් සූත්‍රයේ කච්චායනකොත් සූත්‍රයේ තන්න බුදු පියාණන් වහන්සේ පෙන්වනවා. ද්වය නිශ්චිතෝ
ද්වය නිස්සිතෝ ක්වායං කච්චාන ලෝකෝ යේ භුයේන අත්ති තංචේව නත්ති තංච කච්චායනේ මේ ලෝවැසි තෙම බොහෝ සෙයින් ඇත්තේ යන දෘෂ්ටියේද නැත්තේ යන දෘෂ්ටියේද පිහිටියේ වෙයි. කියන්නේ ලෝකයේ හැමතිස්සෙම යමක් ඇත කියන දෘෂ්ටිය බහ ගන්නවා එක්ක නැත කියන දෘෂ්ටිය බහ ගන්නවා. මෙන්න අපි නෙවෙයි බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ. නැවතත් කිව්වොත් ඔය තියෙන්නේ ද්වය නිස්සිතෝ මං කිව්ව කච්චානගත සූත්‍රය. ද්වය නිස්සිතෝ ක්වායං කච්චාන ලෝකෝ යේ භුයේන අත්ති තංචේව නත්ති තංච කච්චායනේ මේ ලෝවැසිතම බොහෝ සෙයින් ඇත්තේ යන දෘෂ්ටියේද නැත්තේ යන දෘෂ්ටියේද පිහිටියේ වෙයි. ලෝක සමුදයං කෝ කච්චාන යථා භූතං සම්මප්පඤ්ඤාය පස්සතෝ යා ලෝකේ නත්තිතාසා න හෝති. ලෝක සමුදයං කෝ කච්චාන යථා භූතං සම්මප්පඤ්ඤාය පස්සතෝ යා ලෝකේ නත්තිතාසා න හෝති. කච්චායනේ ලෝකේ ඇතිවීම ඇති සැටියෙන් නැත්නම් ලෝකේ සමුදය ඇති සැටියෙන් මනා නුවණින් දකින්නාට වනාහි ලෝකෙහි නැත්තේ යන දෘෂ්ටියක් පවතීද එය නොවේ. ඒ කියන්නේ ලෝකයේ සමුදය දුක්ඛස්කන්ධයේ සමුදය මෙන්න මේ ආකාරයෙන් සිද්ධ වන්නේ යයි ප්‍රඥාවෙන් දකින්නාට ලෝකයේ නැත්තේ යන දෘෂ්ටියක් නොවේ. නැත්තේ යන දෘෂ්ටියට නෑ. ඊළඟට ලෝක නිරෝධං කෝ කච්චාන යථා භූතං සම්මප්පඤ්ඤාය පස්සතෝ යා ලෝකේ අත්තිතාසා න හෝති. නැවතත් කිව්වොත් ලෝක නිරෝධං කෝ කච්චාන යථා භූතං සම්මප්පඤ්ඤාය පස්සතෝ යා ලෝකේ අත්තිතාසා න හෝති. කච්චායනේ ලෝකේ නිරෝධය ඇති සැටියෙන් මනා නුවණින් දකින්නාට ලෝකෙහි ඇත්තේ යන යම් දෘෂ්ටියක් වේද එය නොවේ. එහෙනම් අවිද්‍යා පත්‍ය සංඛාර සංඛාර පත්‍ය විඥානං යනාදී වශයෙන් චක්‍රේ ගමන් කරාම ඒව මේ තස්ස කේවලස්ස දුක්ඛකන්ද සමුදය හෝති කියලා දුක්ඛස්කන්ධයේ සමුදය වෙන බව ප්‍රඥාවෙන් දකින්නාට ලෝකේ නැත යන දෘෂ්ටිය නැත. නැත යන අන්තේ නැත යාට. එයා නැත කියන්නේ නැත කියන අන්තයට බහගන්නේ මොකෙක්වත් නැහැ. සත්‍යයක් නැහැ, රූපයක් නැහැ, මොකක්වත් නැහැ මොකක්වත් නැහැ. අන්තයටම බහගෙන අන්තිනුත් පල්ලෙහාටම බහගත්තාම කියන අන්තිමට කියන මොකක්වත් හටගෙනම නැත කියලා. ශුන්‍යතාවාදය කියලා. මේ ළඟදිත් එහෙම එකක් අහන්න හම්බුණා. රූපය අනිත්‍යයි කියලා අන්තිමටම පතුලටම බහගත්තාම කියන රූපය හටගෙනම නැත කියලා. බුද්ධ වචනයටත් උඩින් ගිහිල්ලා අතිධාවනය කරලම ගියා. ගිහිල්ලා පතුලටම ඇදගෙන වැටුණා. නැත්තරම නැහැ කියලා කිව්වා අන්තිමට. මෙන්න බුද්ධ වචන ඉක්මවන අතිධාවනය කරනවා කියන්නේ ඕකටයි. වාහනයක් යා හැකි වේගයක් තියෙනවා. ඊට වඩා වේගෙන් ගියාම වාහනේ විනාශ වෙනවා. වාහනේ ඇතුළේ හිටපෙවුන් ටිකක් විනාශ වෙනවා. එච්චරයි වෙන්නේ. ඔන්න බුදු පියාණන් වහන්සේ දේශනා කරපු පටිසමුපාදයට අනුව ඔන්න බලන්න. කච්චායනගත සූත්‍රයේ බුදු පියාණන් වහන්සේ නම් දේශනා කරනවා ලෝකේ ඇත යනුවෙන් නැත යනුවෙන් අන්ත දෙකක් තියෙනවා, දෘෂ්ටි දෙකක් තියෙනවා. මහාන අවිජ්ජාවෙන් සමුදය වන පටිසමුපාදී දුක්ඛස්කන්ධය සකස් වන්නේ මෙසේ කියලා දකින්නා වූ කච්චායන මෙසේ කියලා දකින්නා වූ ප්‍රඥාවන්තයාට ඒ පටිසමුපාදී දකින්නා පටිසමුපාදී අවබෝධ කරගන්නා වූ ඒ බුද්ධ ශ්‍රාවකයාට ඒ ඥානවන්තයාට ලෝකෙහි නැත්තේ යන අන්තේ නැත. ඇයි ඔහු දකිනවා අවිජ්ජාව ඇති කල්ලි ඉතිමස්පින් සතිදං හෝති ඊමසුපාදා ඉදං උප්පාජ්ජති මේ හේතු ඇති කල්ලි මෙසේ වේ මේ උපන් කල්ලි මේ උපදී කියන න්‍යාය ධර්මයේ දැක්කහම නැත යන දෘෂ්ටියෙන් මිදෙනවා. නැත යන අන්තයෙන් මිදෙනවා. ඊළඟට අවිජ්ජා නිරෝධෝ සංඛාර නිරෝධෝ විඤ්ඤාණ නිරෝධය යන වශයෙන් චක්‍රේ නිරුද්ධ වෙන ආකාරය දැක්කහම භව නිරෝධෝ ජාති නිරෝධෝ ජරා මරණ ශෝක පරිදෝ දුක්ඛ දෝමන සුපයස නිරුද්ධಂತಿ යමේ තස කේවලසු දුක්ඛකන්දසු නිරෝධෝ හෝති කියලා නිරෝධය සිද්ධ වෙන ආකාරය පටිසමුපාදේ නිරෝධය සිද්ධ වෙන ආකාරය ප්‍රඥාවෙන් දකින්නාට ඉති ඉමස්මින් අසති දං හෝති මස නිරෝධයම නිරුද්ධති මේ හේතු නොමැති කල්ලි මෙසේ නොවේ මේ නූපන් කල්ලි මේ නූපදී කියන එන් පටිසමුපාද න්‍යාය දකින්නාට ලෝකයේ ඇත යන අන්තය හටගන්නෙත් නැහැ. ලෝකයේ ඇත යන දෘෂ්ටිය ඔහු තුළ පවතින්නෙත් නැහැ. අවිජ්ජා පත්‍ය සංඛාරා කියලා දුක්ඛස්කන්ධයේ සමුදය වෙන ආකාරය දකින්නාට ලෝකේ නැත යන අන්තේ නැහැ. ලෝකේ නැත යන දෘෂ්ටිය නැහැ.
අවිජ්ජා නිරෝධෝ සංඛාර නිරෝධා සංඛාර නිරෝධෝ විඤ්ඤාණ නිරෝධා නැති වශයෙන් නිරෝධ වෙන චක්‍රයෙන් නිවන දකින්නාට ලෝකේ ඇත අනන්තයක් නැහැ. එහෙනම් අන්ත දෙකෙන්ම නිදහසය. මජ්ජේ පිහිටනවා මැද පිහිටනවා මොකද්ද? හේතු ඇති කල්ලි මෙසේ වේ මේ උපන් කල්ලි මේ උපදී. හේතු නොමැති කල්ලි මෙසේ නොවේ මේ නූපන් කල්ලි මේ නූපදී කියන මජ්ජේ පිහිටනවා. හැමතිස්සෙම කැමති එක අන්තයකට බැහැගෙන ඉන්න එක්කෝ ඇත කියන්නේ එක්කෝ නැත කියන්නේ. නිකන් ඒක ඒවට කියන හැන දාර්ශනික කතා කියලා නිකන් නැහැ ගොඩක් කරාට නැහැ කියන අන්තය තමයි බැහැගන්නේ. බුදු පියාණන් වහන්සේ ජීවමාන වැඩවසද්දිත් බොහෝ දෙනෙක් ඉඳලා තියෙන ওই නාස්තිකවාදී. ඔක්කොම නැහැ. මේ ළඟදී අපේ පින්වතෙක් මේ ආපු කෙනෙක් සමාජයට මෙතන අහගෙනත් ඇති එතුමා. මගෙන් ඇහුවා එක්තරා භික්ෂුවක් කිව්වා කියලා දාණය දෙන්නෙකුත් නැත දාණය ලබන්නෙකුත් නැත කියලා. දැන් ඔය තරම් අන්තයකට ගියාම බුදු පියාණන් වහන්සේගේ දක්ඛින විභංග සූත්‍රෙත් පැත්තකට විසි කරන්න වෙනවනේ අපිට. හිතලා බලන්න. දානි ආනිසංස එතකොට බුදු පියාණන් වහන්සේ දේශනා කළේ වැරදිලාද? හේතු ඇති කල්ලි ඇත හේතු නොමැති කල්ලි නැත. ඒ හේතු කතාව අමතක කරලා කෙලින්ම අන්තයකට බහ ගන්නවා ඇත නැත යන්නේ. එතකොට සත්‍ය පේන්නේ නැහැ පටිසමුපාදය පේන්නේ නැහැ. ඔහුට ලෝකේ සමුදය නිරෝධය පේන්නේ නැහැ. ඔහු විකාරයක් දකිනවා. ඔහු එදාට අනාථ වෙනවා. ඔහු විතරන්නේ තව විශාල පිරිසක් අනාථ කළා දැන් පස්ස බලන්න. සංසාරේ මහා අගාධයකට ඇදලා දාලායි ඒ කවුරුන් හෝ පැවිද්දෙක් වේවා ගිහියෙක් වේවා කවුරුන් හෝ ඔහු සංසාරේ විශාල විනාශයක් කරලායි පස්ස බලන්න. තමුණුත් විනාශ වෙලා තවත් විශාල පිරිසක් සසර දුකට ඇදලා දාලායි නතර වෙන්නේ. මොකද ලේසියෙන් ගොඩ ගන්න බෑ මේ සබ්බන් නත්ති කියන අන්තයට වැටුණොත් කෙනෙක්. ඊටාම් භයානකයි මේ විචේ දෘෂ්ටිය. නැහැ කියලාමයි දකින්න යන්නේ හැමදේම. නැහැ. ඒතර මොකුත්ම නැහැ කියලා කියනවා අන්තිමට. ඒක රූපයත් හටගෙනම නැහැ කියනවා අන්තිමට. වේදනාවත් හටගෙනම නැහැ කියනවා අන්තිමට. බැලින්නම් පංචස්කන්ධය කියලා ඒකුත් නැහැ අන්තිමට. මොකුත්ම නැහැ. සබ්බන්නත්ති අන්තිමට කියනවා ශුන්‍යයි කියලා සියල්ල. අන්තයටම බහැගෙන. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේදී මෙන්න බුදුරජාණන් වහන්සේගේ ධර්මය. කැමති කෙනෙක්ට අරන් බලන්න පුළුවන් මේ කච්චායනකොත් සූත්‍රය. ඊට පස්සේ එතනින් නතර වෙනවද උන්වහන්සේ? නෑ. ඊට පස්සේ උන්වහන්සේ මොකක්ද දේශනා කරන්නේ? තවත් වැදගත් දෙයක් උන්වහන්සේ දේශනා කරනවා. දැන් මේ ගොඩක් අය මං කියවනේ සත්‍යය පිළිබඳ සත්‍යයක් ඉන්නවද නැද්ද කිය වාදිවාද ඇති කරගන්නවානේ. තර්ක වලට බැහැගෙන මහා විකාර ඇති කරගෙන තියෙනවානේ. බුදු පියාණන් වහන්සේ එහෙම දෙයක් දේශනා කරලා නැහැනේ. බුදු පියාණන් වහන්සේ දේශනා කරේ කොහොමද? මෙන්න මෙහෙමනේ. දුක්ඛමේව uppajjamaනං uppajjati dukkhaං niruජ්ජමානා niruජ්ජති. කංකතින විචිකිච්ඡති අපරපච්චය ඥාන මේවස්ස එත්ත හෝති. එත්තවතා කෝ කච්චාන සම්මාදිට්ඨි හෝති. සත්‍යයක් උපදිනවා කියලා කිව්වෙත් නැහැ. සත්‍යයක් නිවන් දකින්නවා කියලා කිව්වෙත් නැහැ උන්වහන්සේ. උන්වහන්සේ කිව්වේ මොකද? ජාතිපච්චය ජරා මරණ ශෝක පරිදේ දුක්ඛ දොමනස උපායස සම්පවಂತಿ. ඒව මේ තස්ස කේවලස්ස දුක්ඛක්ඛන්දස්ස සමුදය හෝති. මේ හේතුඵල ධර්ම රටාවට අනුකූලව මෙන්න මෙහෙම දුක්ඛ ස්කන්ධය සමුදය වෙනවා. අන්න සමුදය වෙනවා. එතකොට කිව්වද මෙතන සත්‍යයක් ඉපදිලා කියලා? උන්වහන්සේ කිව්වද ඒව මේ තස්ස කේවලස්ස සත්තානම උපාදෝ හෝති කියලා? එහෙම එකක් දේශනා කළා නේ. උන්වහන්සේ දේශනා කළේ ඒව මේ තස්ස කේවලස්ස දුක්ඛක්ඛන්ද සමුදය හෝති කියලා. කැමති කෙනෙක් ඉතින් ওই දුක්ඛ ස්කන්ධයට නමක් දාගත්තට සත්‍යයක් කියලා හිතාගත්තට වරදක් නැහැ. කැමති නම් ප්‍රශ්නයක් නැහැ. හැබැයි නුවණින් දකින්න ඕන ජරාවට කොහොමද අපි සත්‍යයක් පනවන්නේ? ව්‍යාධියට කොහොමද අපි සත්‍යයක් පනවන්නේ? මරණයට කොහොමද අපි සත්‍යයක් පනවන්නේ? ඒවා ධර්මතාවනේ. ශෝක පරිදේ දුක්ඛ දොමන සුපයස ඔක්කොම ධර්මතාවනේ. ওই ධර්මතාවයට කොහොමද සත්‍යයක් පනවන්නේ? සබ්බේ ධම්මා අනාත්තාති. මේ සියලු ධර්ම ආත්මීය සාරයෙන් ශූන්‍යයි. මේ ධර්ම වලට ආත්මයක් කියලා පනවන්න බෑ. ඒකම තමයි මුලාව. සත්‍යයගේ. ඒකමයි මුලාව. ඒකමයි අත්තානුදිට්ඨිය කියන්නේ. මේ ධර්මවල ආත්මයක් දැකීම. ජරාව තුල ආත්මයක් දකින්න. ව්‍යාධිය තුල ආත්මයක් දකින්න. මරණය තුල ආත්මයක් දකින්න. ශෝක පරිදේ දුක්ඛ දොමන සුපාස තුල ආත්මයක් දකින්න. ඒ ඔක්කොම හේතුඵල ධර්ම. හේතුඵල ධර්ම තුල කොයින්ද ආත්මයක්? එතකොට බුදු පියාණන් වහන්සේ අන්න ඒ නිසා මොකද කරේ? බුදු පියාණන් වහන්සේ පෙන්වුවේ නැහැ දුක්ඛ ස්කන්ධයක් සමුදය වුණා කියලා සත්තානං උපාදෝ හෝති කියලා. ඒව මේ තස්ස කේවලස්ස පුග්ගලෝ උපාදෝ හෝති. එහෙම එකක් දේශනා කළාද? ඒව මේ තස්ස කේවලස්ස අත්තානං උපාදෝ හෝති. එහෙම එකක් දේශනා කළාද? මෙන්න මේ ආකාරයෙන් සත්‍යය උපදිනවා. මෙන්න මේ ආකාරයෙන් පුද්ගලයා උපදිනවා. මෙන්න මේ ආකාරයෙන් ආත්මය පහළ වෙනවා කියලා පෙන්වුවා. නෑනේ. අසිරිමත් වූ බුදු පියාණන් වහන්සේ පෙන්වපු බුද්ධ වචනයට අපි හැමතිස්සෙම ගරු කරමින් උන්වහන්සේ දේශනා කරපු ධර්මයේම පිළිපදින්න ඕන, දකින්න ඕන.
එහෙනම් අපි දකින්න ඕන මෙච්චරයි සත්ත්ව පුද්ගල ප්‍රපංච දෘෂ්ටියෙන් නිදහස් වෙලා බලන්න මේ තියෙන දුක්ඛ ස්කන්ධයක් කියලා. එතකොට ප්‍රශ්න ඉවරයි. මේ පවතින්නේ ජාතියක් නිසා හටගත්ත ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දොමනස උපායාස කියන දුක්ඛ ස්කන්ධයේ පමණයි කියලා නුවණින් ඔබ දකින්න සමත් වුණාද යම් දවසක එදාට ඔබ මේ සියලු දෘෂ්ටියෙන් නිදහස් වෙලා නිවනටත්පත් වෙනවා ප්‍රමාණිකෝලව. ඇයි ඒ දුක්ඛ ස්කන්ධයේ නිරෝධයටයි ඊට පස්සේ හිත පිහිටන්නේ. ඒක නොදක මොනව දැක්කත් වැඩක් නැහැ. එතකොට තමයි බලන්නේ එහෙනම් මේ දුක්ඛ ස්කන්ධයට හේතුව මොකද්ද? ජාතිය. ජාතියට හේතුව මොකද්ද? භවය. භවයට හේතුව මොකද්ද? උපාදාන. උපාදාන වලට හේතුව මොකද්ද? තණ්හා. තණ්හාවට හේතුව මොකද්ද? වේදනාව. වේදනාවට හේතුව මොකද්ද? පස්සය. පස්සයට හේතුව මොකද්ද? සලආයතන. සලආයතන වලට හේතුව මොකද්ද? නාම රූප. නාම රූප වලට හේතුව මොකද්ද? විඥාන. විඥාන වලට හේතුව මොකද්ද? සංකාර. සංකාර වලට හේතුව මොකද්ද? අවිජ්ජාව. අන්න අවිජ්ජාව. එහෙනම් දාකින අවිජ්ජාව තමයි මේ එහෙනම් මේ දුක්ඛ ස්කන්ධේ නිර්මාතෘවරයා. මේ විශ්වයේ මෞංකාර දෙවියා තමයි අවිජ්ජාව. මේ විශ්වයේ සර්ව බලධාරී දෙවියා තමයි අවිජ්ජාව. සංගවිලා ඉන්න දෙවියා මේ විශ්වයේ කවුරු හරි ඔබෙන් අහුවත් කියන්නේ මේ විශ්වයේ මෞංකාර දෙවියා මේ විශ්වයේ මහා නිර්මාතෘවරයා මේ විශ්වයේ සර්ව බලධාරී දෙවියා තමයි අවිජ්ජාව. කාමයේ ආස්වාදයේ සැපයි කියලා හිතන් ඉන්න මුලාසහගත මානසිකත්වය. විශ්වයේ මෞංකාර දෙවියා තමන්ගේම හිත ඇතුළේ ඉන්නේ. විශ්වයේ සර්ව බලධාරී දෙවියා තමන් තුළමයි ඉන්නේ. ඔය කියන දෙවියන් වහන්සේ තමන් තුළමයි ඉන්නේ. තමන් තුළම ඉන්න ඔය දෙවියන් වහන්සේ මරා දමන්නයි බුදු පියාණන් වහන්සේ දේශනා කළේ. දෙවියන් වහන්සේගේ වචනට කන් දෙන්න කියලා නෙමෙයි. දෙවියන් වහන්සේ නසා දමන්න. දෙවියන් වහන්සේගේ වචනට කන් දෙන තුරු ඔබ මේ භයානක සංසාරේ ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස මැද්දේ අනන්ත සසර දුකක් උහුලන්නා වූ තෘෂ්ණාවෙන් සකස් වෙච්ච සත්‍යයක් වශයෙන් වසනවා. නමක් ගමක් කර්මයෝ සම්මුතික වශයෙන් දාපුවා. නමක් අහිමි, ගමක් අහිමි, රූපයක් අහිමි, වේදනා සංඥා සංකාර විඥාන සියල්ල අහිමි, සියල්ලෙන් සියල්ල අහිමි. අනාථ අසරණ සත්‍යයක් වශයෙන් සසරේ සැරිසරමින් අනන්ත අප්‍රමාණ දුක් විඳින්මින් 31 තලයේම අනන්ත දුකක් විඳින සතර අපායේ අනන්ත දුකක් විඳින අනන්ත පරිමාණ දුක්ඛ ස්කන්ධයක උරුම කරුවෙක් වෙන ඔබ දෙවියන් වහන්සේගේ වචනට කන් දෙනකම් කවුද දෙවියන් වහන්සේ අවිජ්ජාව. එහෙනම් ඔබ දෙවියන් වහන්සේගේ වචනට මේ කන් දෙන්න ඕන. ඔබ කන් දෙන ප්‍රඥාවේ වචනයටයි. ඔබ දෙවියන් වහන්සේගේ වචනට කන් දෙන එක නතර කරලා ඔබ ප්‍රඥාවේ වචනට කන් දීපු දවසට ඔබ සදාතනික අජරාමරු අමා මහ නිවනටපත් වෙනවා. ඔබ දෙවියන් වහන්සේගේ වචනයට කන් දෙන තුරු ඔබට මේ සසරේ මුණ ගැහෙන්නේ ජරාවයි මරණයයි ජර මර විතරයි. එහෙනම් ඔය දෙවියන්ගේ වචනයට කන් දෙන තුරු ජර මර අතරයි ඔබ සැරිසරන්නේ. හැබැයි ඔබ ප්‍රඥා වචනයට කන් දුන්නොත් එහෙම බුදුරජාණන් වහන්සේගේ වචනයයි ප්‍රඥා වචනය බුදු පියාණන් වහන්සේගේ වචනේ විද්‍යාවේ වචනයට ප්‍රඥාවේ වචනයට බුදු පියාණන් වහන්සේගේ වචනයට කන් දුන්නා නම් ඔය ජරාවත් අවසන් වෙනවා අජර වෙනවා මරණය අවසන් වෙනවා අමර වෙනවා අජර අමර වෙනවා ජරාමර නිවනටපත් වෙනවා. එහෙනම් මෙන්න විශ්වයේ හැඟවිලා ඉන්න සර්වබලධාරී දෙවියා අවිජ්ජාව. එහෙනම් අවිජ්ජාව තමයි මේ දුක්ඛ ස්කන්ධේ නිර්මාතෘවරයා. දැන් උතර සත්‍යයේ පුද්ගලික ආත්මය පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවද බලන්න. දුක්ඛ ස්කන්ධයට ඔබට කැමති නම් නමක් දාගන්න. ඒක ඔබේ වැඩක්. හැබැයි බුදු පියාණන් වහන්සේ නම් දාන්නේ නැහැ ඔකට. උන්වහන්සේ පෙන්නන්නේ මෙතන ධර්මතා ටික සමුදේ වුණා කියලා ධර්ම ටික සමුදේ වුණා කියලා විතරයි. ධර්ම වලට අපි තමයි ආත්මයක් පනවගෙන තියෙන්නේ. අනවබෝධයෙන් සත්‍යය විසින්. සිත විසින් තුච්ච නින්දි සිතට ගෝචර වෙලා තුච්ච නින්දිත සිතේ වහලෙක් වෙන තරමට මුලා වැඩි. මොකද එතකොට තුච්ච නින්දි සිත විසින් කාමයේ සැපයි කියලා ඉවරලා හැමතිස්සෙම මවාපාන මායාව ඇතුලේ අනාථ වෙලා වහල් වෙලා ඒකේ ගොදුරක් වෙලා ඒ තුච්ච නින්දිත සිත කියන ඕනම පදයකට නටන ඒ සිතේ ගැත්තෙක් වෙලා සිතේ වහලෙක් වෙච්ච ඒ නීච සත්‍යයට කවදාවත් මේ සසරින් ගැලවීමක් නැහැ. කවදාවත් මේ ජරා මරණයන්ගෙන් නිදහස් වීමක් නැහැ. සදාතනික වශයෙන්ම මරණය තුලමයි ජීවත් වෙන්නේ. සදාතනික වශයෙන් මොහුට උරුම මරණයයි. පමාදෝ මච්චුනෝ පදං ප්‍රමාද වී මරණයමයි හොය යන්නේ. අන්න බුදු පියාණන් වහන්සේගේ අනන්ත වූ අසිරිමත් වූ බුදු පියාණන් වහන්සේගේ ගුණ දරන්නා වූ බුදු පියාණන් වහන්සේගේ අප්‍රමාණ වූ අනන්ත වූ ඥාණයෙන් හෙළි කරපු මේ උත්තරීතර ශ්‍රී සද්ධර්මයට කන් දුන්නොත් කෙනෙක් දකිනවා මෙන්න මේ අවිජ්ජාව නසා ගන්න ආකාරය. මේ අවිජ්ජාව තමයි සසරේ නිර්මාතෘවරයා. එදාට ඔය සත්පුද්ගල ප්‍රපංච දෘෂ්ටි මොකුත් ඉතුරු වෙනවද? කොහෙද ඉතුරු වෙන්නේ? ඔය අවිජ්ජාවෙන් ඇරඹෙලා දුක්ඛ ස්කන්ධයෙන්
අවසන් වෙන මේ චක්‍රය තුල කොහෙද සත්‍යය පේන්නේ? කොහෙද ආත්මයක් පේන්නේ? කොහෙද පුද්ගලයෙක් පේන්නේ? ගැඹුරින් නුවණින් දකින්න. මේ ක්‍රියාවලිය තුල සත්වයක නිර්මාණය කරන්නේ සිත විසින් තෘෂ්ණාවෙන්. මේ ක්‍රියාවලිය හසුරුවන්නේ තෘෂ්ණාවෙන්. තෘෂ්ණාවට හේතුව අවිජ්ජාව. එහෙනම් මේ සසරේ නිර්මාතෘවරයා අවිජ්ජාව. එහි අර විශ්වකර්මය වගේ ඒ ලෝකේ හදන වඩුබාස් තමයි තෘෂ්ණාව. ඒ කියන්නේ දැන් ගෙයක් හදනකොට ඉන්නවනේ ඉංජිනේරුවෙක් ඉන්නවා නිර්මාණය හදන ප්ලෑන් අඳින කෙනා. ඒ වගේම වඩුබාස් කෙනෙක් ඉන්නවා ඒ ගේ හදන. ඒ කියන්නේ බුදු පියාණන් වහන්සේ දේශනා කළේ කැණිමඩල වින්දේය වඩුවාට ආයි නැවත මේ කැණිමඩල හදන්න මං ඉඩක් ඉතුරු කරේ නැත. වඩුවාව නසා දැම්මේ කියලා. එහෙනම් තෘෂ්ණාව නසා දාන්න ඕන. තෘෂ්ණාව නසා දාන්න නම් අවිජ්ජාව දුරු වෙන්න ඕන. අවිජ්ජාව දුරු කරන්නයි මේ හැම බණක්ම කියන්නේ. එහෙනම් අන්න බුදු පියාණන් වහන්සේ පෙන්නවා අපිට මේ හටගත්තු දුකක්ම බව නුවණින් දකින්න දුක්ඛ ස්කන්ධයෙන් බව. එහෙනම් සමුදයෝනේ දුක්ඛ ස්කන්ධයෙන් බව දකින්නකොට ආය සත්‍යයක් ඉපදුනාද පුද්ගලයෙක් ඉපදුනාද ආත්මයක් පහළ වුණාද කියලා ප්‍රශ්නයක් එන්නේ නැහැ කෙනෙක්ට. එහෙනම් ඒ වගේම උන්වහන්සේ පෙන්නනවා දුක්ඛං නිරුජ්ජමානං නිරුජ්ජති. අන්න කියනවා න කාංකති න විචිකිච්ඡති අපරපච්ච ඥාන මේවසෙත්ත හෝති එත්තාවතෝ කෝ කච්චාන සම්මාදිට්ඨි හෝති. එතකොට අන්න අර ඉස්සෙල්ල ප්‍රශ්නයක් අහුව මම නිවන් දකින්නේ නේද කියලා ඒකට උත්තරේ වෙතියි. උන්වහන්සේ කිව්වද මම නිවන් දකින්නවා කියලා. කාට හරි බලන්න ඕන නම් ගැඹුරින් මේ ප්‍රශ්නෙට උත්තරේ අරගෙන බලන්න මූල පරියාය සූත්‍රය. නැවතත් මතක් කරනවා මූල පරියාය සූත්‍රය අරගෙන බලන්න යටටම යන්න බලාගෙන. යනකොට ඔබේ තියෙන ඔක්කොම අවිජ්ජා දෘෂ්ටි ටික විනාශ වෙලයි. මම නිවන් දකින්නවා කියන මුලා සහගත දෘෂ්ටියක් නැති වෙලා යනවා. අන්න යටට යන්න. ඒ විතරක් නෙවෙයි දැන් මේ ටිකත් අහන්න. බුදු පියාණන් වහන්සේ මොකද්ද පෙන්වුවේ එහෙනම්? අවිජ්ජා ප්‍රත්‍යයෙන් චක්‍රය ක්‍රියාත්මක කළා දුක්ඛ ස්කන්ධයේ සමුදය වෙනවා. ඒ වගේම උන්වහන්සේ පෙන්වුවා අවිජ්ජා නිරෝධ වුණොත් මොකද වෙන්නේ? අවිජ්ජා නිරෝධෝ සංඛාර නිරෝධය යන වශයෙන් ගියාම දුක්ඛ ස්කන්ධය නිරුද්ධ වෙනවා. දුක්ඛ ස්කන්ධය නිරුද්ධ වෙනවා කිව්වා මිසක් සත්‍යයක් නිවනටපත් වෙනවා කියලා උන්වහන්සේ දේශනා කළේ නැහැ. ඒව මේ තස්ස කේවලස්ස දුක්ඛක්ඛන්දස්ස නිරෝධෝ හෝති කිව්වා මිසක් ඒව මේ තස්ස කේවලස්ස සත්තානං නිරෝධෝ හෝති කිව්වේ නේ. සත්‍යයක් නිරෝධයටපත් වෙනවා කිව්වේ නේ. දුක්ඛ ස්කන්ධය නිරුද්ධ වෙනවා. එහෙනම් දුක්ඛ ස්කන්ධය නිරුද්ධ වෙන එකට ඔබට ඕන නම් නමක් දාගන්න පුළුවන් මම නිවන් දකින්නවා. ඒක ඔබේ වැඩක්. ඒක ඔබේ අවිජ්ජාව. හැබැයි සිද්ධ වෙන්නේ ඒකයි එතන. සිද්ධ වෙන්නේ දුක්ඛ ස්කන්ධය නිරුද්ධ වීම. ඉතින් දුක්ඛ ස්කන්ධ එහෙනම් මෙන්න මෙහෙම දැක්කනම් එහෙනම් සමුදය වුණා නම් සමුදය වුණේ දුක්ඛ ස්කන්ධයයි. නිරුද්ධ වුණා නම් නිරුද්ධ වුණේ දුක්ඛ ස්කන්ධයයි කියලා දැක්කනම් සියලු අන්ත වලින් නිදහස්. සියලු විචිකිච්ඡාවන්ගෙන් නිදහස්. සියලු අර හදාගන්න සියලු අවිජ්ජා දෘෂ්ටි වලින් නිදහස්. එහෙනම් එතනින් එහාට තව තියෙන සූත්‍ර දේශනා මම මේ කෙටියෙන් ඔබට කීපයක් විතර මෙතන පෙන්වන්න උත්සාහ ගත්තේ. එහෙනම් ඔන්න ඔය විදිහට ලෝක සමුදය ඔක දකින්න ඕන. ඊට පස්සේ මම තවත් තැනක් පෙන්වන්නම්. මජ්ජය. අන්න එහෙනම් බුදු පියාණන් වහන්සේ දේශනා කරන මොකද්ද? බුදු පියාණන් වහන්සේ දේශනා කරන මෙන්න මෙහෙම ඊට පස්සේ සබ්බං අත්තිකෝ කච්චාන අයමේකෝ අන්තෝ සබ්බං නත්තිතෝ අයං ဒ ුතියෝ අන්තෝ ඒතේතේ කච්චාන උභෝ අන්තේ අනුපගම්ම මජ්ජේන තථාගතෝ ධම්මං දේශේති. සබ්බං අත්තිතෝ කච්චාන අයමේකෝ අන්තෝ කච්චායනේ සියල්ල ඇත යන දෘෂ්ටිය මේ ශාස්ත්‍රත දෘෂ්ටිය වනාහි ඒකාන්තයේකි. සබ්බං නත්ති ති අයං ဒ ුතියෝ අන්තෝ සියල්ල නැත යන මේ උච්ඡේද දෘෂ්ටිය දෙවෙනි අන්තයයි. ඒතේ කච්චාන උභෝ අන්තේ අනුපගම්ම මජ්ජේන තථාගතෝ ධම්මං දේශේති. කච්චායනේ මේ අන්ත දෙකට නොපෙමින තථාගතයන් වහන්සේ මධ්‍යම ප්‍රතිපදාවෙන් ධර්මයේ දේශනා කරන්නේය. කෙසේදයත් අවිජ්ජා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥානං විඥාන පත්‍ය නාම රූපං එවමෙ තස්ස කේවලස දුක්ඛක්ඛන්ධ සමුදය හෝති. අවිජ්ජා අත්තේව අශේෂ විරාග නිරෝධෝ සංඛාර නිරෝධා සංඛාර නිරෝධෝ විඥාන නිරෝධා එවමෙ තස්ස කේවලස දුක්ඛක්ඛන්ධස නිරෝධෝ හෝති යනාදී වශයෙන්. එහෙනම් පටිසමුපාදයේ උදාව සහ නිරෝධය උන්වහන්සේ දේශනා කරන්නේ වෙන දෙයක් දේශනා කරන්නේ නැහැ. සත්‍යයක් ඉපදුනා සත්‍යයක් නැති වුණා ඕව මේව කතන්දර නෑ මෙතන.
තෘෂ්ණාවෙන් ඒ ක්‍රියාත්මක වෙන ස්වභාවය මායාවක් වශයෙන් උන්වහන්සේ පෙන්වන සත්‍යයක් වශයෙන් අච්චර සුද්ධ සිංහලෙන් කියලා තියෙනවානේ. හිත විසින්ම හදපු රූපයක් කියලා මේ සත්‍යය කියන්නේ. හිතින් හදපු චිත්‍රයක් කියලා. ඒකට තමයි චිත්තජ රූපය කියන්නේ. සිතෙන් ජනිත කරන රූපය. එහෙනම් මේ තෘෂ්ණාවෙන් ජනිත කරන රූපයක් විතරයි සත්‍යය කියන්නේ. ඒ රූපය අවසන් වෙනවා රහතන් වහන්සේ තුල. ඊට පස්සේ මොකද වෙන්නේ? එතන සත්‍යයක් विद्यमान වෙන්නේ. එතරයි වෙන්නේ. ඉතින් එහෙම නැතුව මේ ස්කන්ධ නම් සත්‍ය කියලා කියන්නේ. රහත් වෙනකොට ස්කන්ධ ටික අතුරුදහන් වෙන්න ඕන. එහෙනම් රහතන් වහන්සේලා ඔක්කොම නිකන් බැලුම් පොපරනවා වගේ අහෝසි වෙන්න ඕන රහත් වෙනකොට. ඊළඟට දෙන සංයුක්ත නිකායේ නිදාන වර්ගයේ නිදාන සංයුක්ත ආහාර වර්ගයේ තිම්බරුක සූත්‍රය. සා වේදනා සෝ වේදියති කෝ තිම්බරුක ආදිතෝ සතෝ සයංකතෝ සුඛ දුක්ඛන්ති එවං පාහං න වදාමි. ඔන්න බලන්න. සා වේදනා සෝ වේදියති කෝ තිම්බරුක ආදිතෝ සතෝ සයංකතං සුඛ දුක්ඛන්ති එවං පාහං න වදාමි. තිම්බරුකය ඒ වේදනා ඔහු විඳීයයි මෙසේ ඇතිකල්ලි වනාහි සැප දුක් තමා විසින් කරන ලද්දේයි මම මෙසේ නොකියමි. අඤ්ඤා වේදනා අඤ්ඤෝ වේදියති කෝ තිම්බරුක වේදනාභි තුන් නස්ස සතෝ පරංකතං සුඛ දුක්ඛන්ති එවං පාහං න වදාමි. මේ සූත්‍රයේ තිම්බරුක සූත්‍රය ඒ වගේමයි තියෙන්නේ. තිම්බරුකේ අන්‍ය වේදනා අනිකෙක් විඳීයයි මෙසේ වේදනාවෙන් යුක්ත වූ කල්ලි වනාහි සැප දුක් අනුන් විසින් කරන ලද්දේයි මම නොකියමි. ඒ කියන්නේ උන්වහන්සේ කියන්නේ සැප දුක් තමන් විසින් කරගෙන තමන් විඳිනවා කියලා කියන්නේත් නැහැ. අනුන් විසින් කරලා අනුන් විඳිනවා කියන්නේත් නැහැ කියලායි. ඒතේතේ තිම්බුරක උබෝ අන්තෝ අනුපගම්ම ඒතේතේ තිම්බුරක උබේ අන්තෝ සමායන ඒතේතේ තිම්බුරක උබෝ අන්තේ අනුපගම්ම මජ්ජේන තථාගතෝ ධම්මං දේශේති. තිම්බුරකයේ ඒ මේ අන්ත දෙකට නොපෙමින මධ්‍යම ප්‍රතිපදාවෙන් තථාගතයන් වහන්සේ ධර්මයේ දේශනා කරනසේක කෙසේදයත් අවිජ්ජා පත්‍ය සංඛාර සංඛාර පත්‍ය විඥානං එවමෙ තස්ස කේවලස්ස දුක්ඛකත සමුදය හෝති. අවිජ්ජායත්තේ අශේෂ විරාග නිරෝධෝ සංඛාර නිරෝධා සංඛාර නිරෝධෝ විඥාන නිරෝධා එවමෙ තස්ස කේවලස්ස දුක්ඛකතස නිරෝධෝ හෝති. ඔන්න ඔය අනුසාරයෙන් බුදු පියාණන් වහන්සේ තව තියෙන සූත්‍ර ටිකක් තියෙනවා මම ඒව පස්සේ පෙන්නලා දෙන්නම්. එතකොට මෙන්න මේ සූත්‍ර දේශනා ටික හොඳට බැලුවා නම් මේ දේශනාවට හොඳින් කන් දුන්නා නම් අන්න ආයි ඉතුරු වෙන්නේ නැහැ ප්‍රශ්නයක්. එහෙනම් ඔබ දකින්න ඕන යමක් නුවණින්. එහෙනම් මෙතන මේ සත්‍යයේ පුද්ගලයේ ආත්මයක් විසින් කරන වැඩක් නැහැ. මෙතන තියෙන මේ චිත්තය කියන්නේ පුද්ගලයක් නෙවෙයි සත්‍යයක් නෙවෙයි ආත්මයක් නෙවෙයි. සිතේ පවතින අවිජ්ජාව කියන්නේ සත්‍යයේ පුද්ගලයක ආත්මයක් නොවේ. මේ ධර්මතා මේ හේතුඵල ධර්මතා ඒකයි කිව්වේ සියල්ල අනිත්‍යයි සංකතයි පටිසමුප්පන්නයි කියලා. ඒක තෝරගන්න ඕන. එහෙනම් මෙන්න මේ සිතේ පවතින මෙන්න මේ අවිජ්ජාව සිතට අයිතිකාරයක් පනවන්න බෑ. කාගේ සිත කියලා කියන්නේ? සිත කියන්නේ ධර්මයක්. අවිජ්ජා පත්‍ය සංකාර සංකාර පත්‍ය විඥාන මොකද? අවිජ්ජා ප්‍රත්‍ය සංකාර චේතනාව උපදිනවා. චේතනා ප්‍රත්‍යෙන් විඥාන හේව සිත් උපදිනවා. ඒ සිතට කොහොමද අයිතිකාරයක් පනවන්නේ? එහෙනම් සිතක පවතින අවිජ්ජාව නිසා ඒ සිත තුළ මේ පටිසමුප්පාදයේ ක්‍රියාත්මක වෙන නිසා ඒ පටිසමුප්පාදයේ තුලින් හේතුඵල වශයෙන් දුක්ඛ ස්කන්ධයක් සමුදය වෙනවා භවෙන් භවයට. මෙන්න මේ ක්‍රියාවලියට සසර කියන්නේ. එහෙනම් යම් සිතක මේ අවිජ්ජාව සහ මුලින් නිරුද්ධ වුණාද? ඒ සිතේ මේ පටිච්චසමුප්පාදය නිරුද්ධ වෙනවා. එතකොට මොකද වෙන්නේ? නැවත නැවත දුක්ඛ ස්කන්ධය සමුදය කරන මේ භව චක්‍රය අවසන් වෙනවා. එතකොට මොකද වෙන්නේ? ඒ සියලු ධර්ම සදාතනික වශයෙන්ම නිරුද්ධ වෙනවා. ඒ උතුම් අවස්ථාවට නිවන කියනවා. අන්න ඒ යථාර්ථය ඔබ අවබෝධ කරගන්න ඕන. එහෙනම් මම විශ්වාස කරනවා මේ ප්‍රශ්න වලට උත්තර ලැබෙන්නට ඇති කියලා. ඒ අහපු ධම් කාරණා හොඳින් අහගෙන හිටියා නම් අවබෝධ වෙන්නට ඇති. එසේ නැත්නම් නැවත නැවත මේ දේශනාව පටිගත වෙලා මේ මාධ්‍ය ඔබට දකින්න ලැබෙන නිසා නැවත නැවත අහන්න.